අයවන් අකාබනික රසායනයේ යටතේ දීගුණුවේ ලිගන සම්බන්ධ ගැටලු ගොඩක් තමයි අමාරු කියලා කියන කොටසක්. නමුත් කොහොම සරලව ඒක තේරුම් අරගෙන ප්‍රශ්නයක් කරගන්න පුළුවන්. එතකොට මේ කලින් වීඩියෝ එකක් දැම්ම එක අනිවාර්යෙන්ම බලන්න. පළවෙනි වීඩියෝ එක කියන්නේ දීගුණුවේ ලිගන සම්බන්ධ ගැටලු සාකච්ඡා කරා පහුගිය ප්‍රශ්නයක් එක්ක. ඒකේ දෙවෙනි වීඩියෝ එක මේකේ. ඒකට පළවෙනි එක බලන එකට එන්න. එතකොට අපි දැන් කතා කරන්නේ 2017 අංක 10 ප්‍රශ්නේ තවත් ලිගන සම්බන්ධ ප්‍රශ්නයක් ලකුණු 75 කොටසක්. එතකොට ඒක කතා කරමු. මේ පොඩි පණිවිඩ තිබුත් තියෙනවා 2021 ගාලා තියරි පන්තියේ ළමයි වෙනුවෙන්. එතකොට දැන් ඔයගොල්ලන්ට මම කියලා තිබ්බා මේ පන්ති දැන් මේ දවස්වල කරන්න විදියක් නැති නිසා ඉනෝගනික් ඩී බ්ලොක් ටික ඉන්ස්ටෝලර්ගේ වෙබ්සයිට් එකකින් හරි නැත්නම් සම්පූර්ණ ඉනෝගනික් ටික පුළුවන් ඔයාලට ඕන ඊමේල් එකකින් ගෙන්ව ගන්න අපි පැකේජ් එකක් විදියට එකකින් හරි කොහමද ඉනෝගනික් ටික ඉවර කරගන්න කියලා නැවත පන්ති පටන් ගන්න බැහැ. ඒතකොට ගොඩක් කට්ටිය දැන් මේ දවස්වල වැඩි කරගෙන යනවා. ඔයාලා මම ඉන්ස්ටෝලර්ගේ වෙබ්සයිට් එකකින් අර පැකේජ් එකක් විදියට දීලා දිනවා. අපි ගාලේ තියරි පන්ති නවත්තපු තැන ඉඳන් වීඩියෝස් ටික එක තනි පැකේජ් එකක් විදියට ගන්න එතනිනුත්. එතකොට කොහොම හරි කමක් නැහැ. ඩී ගුණ තමයි සම්පූර්ණයෙන්ම කරන්න ඉතුරුලා තිබුණේ. ඒතකොට ඒකෙන්ද ඒ ටික කරලා ඉවර කරගන්න. ඒකම දැන් මේ විදිහ අපිට එකතු වෙලා ඉන්නවා පන්තියේ නැති ළමයි පිරිසකුත් 2021 ගේ වැඩ කරගෙන යනවා. ඒගොල්ලන්ට පුළුවන් අර එක්කෝ ඊමේල් එකකින් ගෙන්න ගන්න පැකේජ් එක දින 20 කින් ඉනෝගනික් කියලා මම වීඩියෝ එකක් දාලා බලන්න. දින 20 කින් ඉනෝගනික් කියලා ඒක තාමත් අපි ලබා දෙනවා පැකේජ් එක. ඒකේ පුළුවන් ඉනෝගනික් පොත ගන්න පුළුවන්. පොතත් එක්ක වීඩියෝස් ටික දෙකම ගන්න පුළුවන්. ඒ විදිහට බෙදලා ගෙනලා වීඩියෝස් ටික විතරක් ගන්න පුළුවන්. ඒකම රත්නපුර ළමයින්ට දක්ෂිණ අධ්‍යාපන රත්නපුර පුළුවන් මේ ඉනෝගනික් පොත වගේම පොතත් එක දෙනේ පැකේජ් එක. පොත විතරක් ගන්න බෑ. අතන පොත විතරක් නෙමෙයි. පොතත් එක්ක පැකේජ් එකක් දෙනවානේ. වීඩියෝ සෙට් එකයි පොතයි රුපියල් 4900කට. අන්න එක ගන්න පුළුවන් දක්ෂිණ ආයතන රත්නපුරේ. ඒ කියන්නේ පොත සහ අදාළ වීඩියෝ ටික ඔක්කොම පැකේජ් එකක් විතර හදලා දෙනවා. ඒ ටික එතනින් පුළුවන් මුදල් කියලා වෙන් කරගන්න. ඒ වගේ වැඩ කටයුතු ටික යනවා. ඒකින්ද මේ අර පොඩි ප්‍රමාදයක් වෙන පුළුවන් කුරියර් සර්විස් එකෙන් ඔයගොල්ලන්ට අර ඉනෝගනික් පොත ගෙදරට ලැබෙනකොට. මොකද සමහරක් ඇඳුම් නීති තියෙන ප්‍රදේශවල මේ දවස්වල ඒ පාර්සල් බෙදීම සිද්ධ වෙන්නේ ඇත්තටම ඇඳුම් නීති අයින් කරපු දවස් තමයි සිද්ධ වෙන්නේ. ඒකට පාර්සල් එක පොඩ්ඩක් පොත ඉනෝගනික් පොත පොඩ්ඩක් ප්‍රමාද වෙලා ලැබෙන්න පුළුවන්. ඒ ගැන ඔයා මැසේජ් එකක් දානවා මේ WhatsApp නම්බර් එකට තාම ලැබුණ නැත්නම්. ඒතකොට දෙනින් කියයි වෙන මෙහෙමයි පාර්සල් එක බාර දෙන්න මේ විදිහට මෙන්න මේ ප්‍රදේශයේ ඇඳුම් නීති ප්‍රශ්නේ හින්දා මෙහෙම දෙයක් වෙලා තියෙනවා කියලා. හරි ඒක බයනවා පොත කොහමද ලැබෙනවා ඔයාලට ඉදිරි දවස්වලදී. ඒකම මේ තාමත් ඉනෝගනික් අධ්‍යයනය කරන්න පටන් ගත්තේ නැත්නම් අපිත් එක්ක එකතු වෙලා 2020 ගේ ළමයින්ට පුළුවන් එකතු වෙන්න ඉන්ස්ටෝලර්ගේ වෙබ්සයිට් එකේ වගේම අපි පැකේජ් එකක් ඉදලා ඉනෝගනික් කරලා බලන්න YouTube එකේ තාලයට යනකොට අරදී දින 21 ගේ ඉනෝගනික් කියලා වීඩියෝ එකක් ඒක බලන්න ඉංග්‍රීසි ටික ඔක්කොම දාලා ඒක අපි සක්‍රිය දැන්වත් නිකුත් කරනවා දිගටම. හරිද? එතකොට මේ 2020 රිවිෂන් ගැන දැන් ඉස්සරහට පණිවිඩ ගොඩක් කියනවා. පොඩි පණිවිඩයක් මම කියලා තියෙන්නේ කොහොමද 2020 රිවිෂන් එක පටන් ගන්න විස්තර ටික. තව විස්තර ඉස්සරහට කියනවා. ඒවත් එකත් සෙවිලෙන් ඉන්න. එතකොට මේ ඔක තමයි තත්ත්වය. දැන් මේ ප්‍රශ්නේ මම සාකච්ඡා කරනවා ලිගන සම්බන්ධ මෙහෙමයි මේකට එන්න කලින් ඇත්තටම ඩී ගුණේ තියරි දැනුම අරගෙන තමයි මේක ප්‍රශ්න කරන්න මේ තැනට ඔයා ඉන්න ඕනේ. හරි මෙතනදිත් මම හැබැයි හොඳ මතක් කිරීමක් කරලා දෙනවා. හරි 2022 ළමයි අහනවා මේ ඉනෝගනික් ඒගොල්ලෝ කොහොමද වෙලාසන කරගන්න පුළුවන්ද කියලා. ඔව් පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ නිකාම්ම ඉනෝගනික් ටික කරගන්න ගත්තොත් එම් 2022 ළමයින්ට 100%ක් තේරෙන්නේ නැහැ. මොකද 75ක් වගේ තමයි තේරෙන්නේ. මොකද හේතුව රෙඩොක්ස් ඔක්සිකර්නොක්සි හරන කතන්දර ටික ඕන වෙනවා යම් ප්‍රමාණයකට මේ ඉනෝගනික් කරගෙන යද්දී. හරි. ඉතින් වඩා හොඳයි අපි දැන් මේ විදිහට 2022 ළමයි වෙනුවෙන් ඊවිංස් එකේ පටන් අරන් තිනවා රසායනික ගණනය කිරීම පාඩම. හරි. රසායනික ගණනය කිරීම පාඩමේ දැන් ඉස්සරහට කරගෙන යනවා. ඒක අරන් යද්දී මැද හරියට හම්බ වෙනවා ඔක්සිකර්නොක්සි යන රෙඩොක්ස් කියන පාඩම. ඒතකොට මේ ටික කරගෙනම ඉනෝගනික් වලට අත තිබ්බනම් වඩා හොඳයි. මොකද ඒක කිසිම අවුලක් නැතුව සම්පූර්ණයෙන්ම කරගන්න පුළුවන්. මොකද රෙඩොක්ස් කෙමිස්ට්‍රි දැන් ඔක්සිකර්නොක්සි යන ප්‍රතික්‍රියා තුල කිරීම තමයි ඉනෝගනික් වලට යම් ප්‍රමාණයකට අවශ්‍ය වෙන්නේ වෙනත් පාඩමක් විදියට. ඒකින්ද රසායනික ගණනය කිරීම පාඩමත් එක්ක මුලින් එකතු වෙන්න ඉංග්‍රීසි එක යන ඒක ටිකක් දුර ගියාට පස්සේ රෙඩොක්ස් කියන කොටසට ආවට පස්සේ මවලරන් ටිකක් හදලා ඔක්සිකර්නොක්සි යන ප්‍රතික්‍රියා තුල කිරීම කියාදී එතනට ආවට පස්සේ වඩා පුළුවන් ඉනෝගනික් පැකේජ් එක බයෙන් බය වෙනකොට තියෙනවා. ඔයාලට ඉංග්‍රීසි එකෙන් කොහොමද දාන්න පුළුවන් වීඩියෝ ටික එහෙම කරගෙන පොත ගෙන්නවගෙන ඒ විදිහට මේ වැඩ ටික ඉනෝගනික් වලට අත තියන 2022 ළමයි. හරි ඒගොල්ලෝ මුලින්ම මවුල ටිකට සම්බන්ධ වෙලා ඉන්නේ. හරිද? හැබැයි ඉතින් ඒ රෙඩොක්ස් කරනව නැතුවත් 2022 ළමයින්ට ඉනෝගනික් වලින් 75ක් විතර තේරුණා නම් වැඩේ කරගන්න බැරි කමකුත් නැහැ. හැබැයි 100ක් බෑ කියන එක මම රෙඩොක්ස් ටික ටිකක් ඕන වෙන බව මම කියන්නේ. හරි? හරි දැන් මේ ගාන හදුනේ නම් 2017 අංක 10 දේ 2017 අංක 10 ප්‍රශ්නය අරව ගන්න. එතකොට මේක ටිකක් ඔයා මුලින් try කරා නම් හොඳයි. ඊට පස්සේ මගේ උත්තරෙත් එක්ක කොහොමද හිතන්නේ කියන එක පුරුදු වෙන එක.
හරි. එතකොට මේකේ කියනවා ටිකක් අර දැන් කටපාඩම් කරලා කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෙමෙයි. හරිද? දැන් ඉනෝගනික් කියව ගමන් මතකනේ කටපාඩම්නේ. ඇත්ත තමයි ඔයගොල්ලෝ ඉනෝගනික් වල කටපාඩම් කරන්න තියෙනවා. දැන් සමහර ප්‍රශ්නවලදී පාඩම් වල විතරක් බෑ හිතන්න ඕනේ. මොකද මේක හොඳට හිතලා කරන්න ඕන ප්‍රශ්නයක්. හරි 2017 10 ප්‍රශ්න ලකුණු 75ක් සම්පූර්ණ වෙනවා. හරි. එතකොට බලන්න මේකේ මේ TiCl4 කියලා සංයෝගයක් තියෙනවා. එයා ජලයට දැම්මට පස්සේ AB කියලා සජලනය කියන්නේ ජලය අඩංගු සංයෝගයක් හදනවලු. හරිද? එතකොට AB දෙකේම ලිගන වශයෙන් ජලය සහ ක්ලෝරයිඩ් අඩංගුලු ඒවා සංයෝගලු. ඔය කතන්දරයක් තියෙනවා. පොඩි අවබෝධයක් ගන්න ඕනේ පිළිබඳ මේ ආරම්භක කෙනා TiCl4. TiCl4 කිව්වම ආට තේරෙනවා මෙතන ක්ලෝරයිඩ් තුනක් තියෙනවා. හරි? ක්ලෝරයිඩ් තුනක් තියෙනවා. ක්ලෝරයිඩ් තුනකුයි. එහෙනම් Ti මොකද්ද? -3ක් 3 නම් බිඳුවක් වෙන්න බෑ. ඒකද එතකොට Cl sin 3ක් දාලා තියෙන 3ක් වෙන්න නම් මෙතන බිඳුවක් වෙන ටයිටේනියම් 3+ තමයි තියෙන්නේ. ඒවා එනයක් තියෙනවා. එතකොට TiCl කිව්වම ආට කෙලින්ම කියන්න පුළුවන් මෙතනදී ටයිටේනියම් මොන ප්ලස්ද තියෙන්නේ කියලා. ඊටම සරලයිනේ. Cl - 3ක් ඍණ 3යි. Cl එකතු බිඳුවක් වෙනවා නම් ටයිටේනියම් ධන 3යි. එතකොට ටයිටේනියම් 3+ තමයි මේකේ තියෙන්නේ. හරි? ප්‍රශ්නේ පළවෙනි කැලේ අතර මහන්නේ මේ AB වලදී ටයිටේනියම් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ඕනයි මුලින් කරලා ඊට පස්සේ ප්‍රශ්නට යන්න. දැන් කරනවා කියන්නේ මොකද්ද? TiCl මේ ආදම්බහැරි ගණයක් කියලා මේ ගණය වතුරේ දිය කරලා. එතකොට සංකීර්ණ සංයෝගයක් ඇතුලේ AB කියලා දෙකේම ජලය සහ ක්ලෝරයිඩ් ලිගන වශයෙන් තියෙනවලු. ඒවා සංකීර්ණ සංයෝග එතකොට. හරි? අෂ්ටතලීය ජ්‍යාමිතියක් කියන්නේ මොකද? මෙතන Ti3+ තමයි කැටායනේ. ඒ Ti3+ වටේට දායක බන්ධන 6ක් ආවොත් මේ අෂ්ටතලීය වෙන්නේ. වටේට දායක බන්ධන 6ක් හදන කවුද? මැද Ti3+ ටයිටේනියම් 3+ මැද වටේට දායක බන්ධන 6ක් හදනවා කවුද? ජල අණු සහ ක්ලෝරයිඩ් එකතු වෙලා කලවමේ වටේට දායක බන්ධන 6ක් හදලා තියෙනවා. ඒත් ලිගන වශයෙන් සහභාගී වෙනවා කියලා කියනවා Ti3+ වටේට කවුද ලිගන වශයෙන් සහභාගී වෙන්නේ? එක ලිගනයක් ජලය අනිත් ලිගනේ Cl- නේ. ඔක තමයි කතන්දරය. එතකොට ප්‍රශ්නේ පළවෙනි කොටස ඇතුළේ ලොකු දැනුමක් ඕනේ. A හා B කියලා කියන්නේ එතකොට මොනවද? Ti3+ අඩංගු සංකීර්ණ සංයෝග. නේ? A හා B කියලා කියන්නේ එතකොට Ti3+ ටයිටේනියම් 3+ අඩංගු සංකීර්ණ සංයෝග. එතකොට A හා B වලදී ටයිටේනියම් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියන්නේ මොකද්ද? නිකන් ටයිටේනියම් නෙමෙයි මොකද්ද? A හා B වලදී ටයිටේනියම් වින්‍යාසය කියන්නේ මොකද්ද? මේ Ti3+ ගේ වින්‍යාසය. මොකද මේ AB දෙකේම Ti3+ තමයි තියෙන්නේ. එහෙනම් ටයිටේනියම් 3+ ගේ වින්‍යාසය තමයි කියන්නේ. හරි? ඔයාලට අර්ථව පාවිච්චි කරන්න පුළුවන්. ටයිටේනියම් 22 වෙනි කියනවා. එතන වටේ ඉලෙක්ට්‍රෝන 22ක් තියෙනවා. මෙහෙම නම් කරන්න එපා හොඳේ. 22කින් 3ක් ගියාම 19යි එහෙම ලියන්නේ නැහැ. මතකනේ? මුලින්ම උදාසීන පරමාණුවේ ලියන්න තමයි ආයනේ ලියන්නේ ඩීගනු වෙන්නේ. හරි? වෙන ඒවාදී කෙලින්ම අඩු කරලා ලියුවාට එහෙම ලියන්නේ නැහැ. දැන් Ti 22 වෙනි කියනවා. එහෙනම් 22 ලියාගෙන ඒකෙන් 3ක් ඉලෙක්ට්‍රෝන බාහිරම ශක්ති මට්ටමෙන් නම් ගලවන්න. එතකොට නම් Ti3+. හරි? මෙතන Ti3+ නම් උත්තරේ නෝනේ. එතකොට නිකම්ම Ti කටවල එක ලියා ගන්න. කොහොමද නිකම්ම Ti ගෙන්නේ? ඒක කටවල එක ලියා ගන්න. 22 නේ. 22 ඉලෙක්ට්‍රෝන පුරවන්න ඕනේ. ඒක කොහොමද? 1s2 ඉලෙක්ට්‍රෝන දෙකක් එනවා. 2s2 2p6 එතකොට 10යි. 3s2 3p6 18යි. මතකනේ? 3p ගාවට බලන් ඉන්නේ 3d වලට යන්නේ මේ කවුද? 3p ගාව 3d නෙමෙයි කවුද? 4s 4s2 අන්න 20යි. අන්න ඊට පස්සේ තමයි 3d පිටෙන්නේ. 22 3d 2 නේ. දැන් 20යි. 4s ට පස්සේ තමයි 3d පිටෙන්නේ. 20යි. 22 3d 2. හැබැයි 3d 4s ට පස්සේ ඉවරනට පස්සේ මෙතනම ලං වෙනවා නේ. 4s ට පස්සෝ 3d පිටුනට අවසානයේ මොකද වෙන්නේ? මේ 3d තමන්ගේ කට්ටිය ගාවට ලං වෙන එක මෙතනින් අස්සෙන් ලියන්න 3d 2 කියන. ඔන්න ටයිටේනියම් වින්‍යාසය. පැහැදිලිද? ඒත් ටයිටේනියම් කියන්නේ අපරම දැන් මොකද? ඉහත A හා B ටයිටේනියම් කොහොමද තියෙන්නේ? Ti3+ අයන වශයෙන් අපි මේ අහන්නේ Ti3+ අයන වින්‍යාස තමයි මේ අහන්නේ. නිකන් Ti කියන වෙන මොකද කරන්න ඕනේ? උදාසීන Ti වල ලියාගෙන මොකද කරන්න ඕනේ? බාහිරම ශක්ති මට්ටමේ බාහිරම ශක්ති මට්ටම වෙන්නේ එතකොට මුලින්ම කරන්නේ 4s වලින්. හරි? 4s ට පස්සේ 3d පිටුනට ඈතර වෙන්න. නමුත් මේ 3d ආය බලන්න මෙතන නැස්ටි පැත්තට මෙතනටම ලං වෙනවා. ඒක බාහිරම ශක්ති මට්ටම වෙන්නේ 4s වලින්. ඉන්න මුලින්ම කරන්නේ 4s වලින්. 2+ නම් දෙකක් ඉලෙක්ට්‍රෝන ගලවන්නේ. එතකොට 4s not 3+ නේ. දැන් තවත් ඉලෙක්ට්‍රෝන එක ගලවන්න. එතකොට 3d 2 එකක් ගියාම 3d 1. එහෙනම් මොන විඤ්ඤාසය? කොහොම තිබ්බත් කමක් නැහැ. ඉතින් 4s not කියන්නේ 4s ගේ ගුණ නැති ඉඳා මකලා දැම්මත් කමක් නැහැ. මේ විදිහට තිබ්බත් කමක් නැහැ. ප්‍රශ්න නැහැ. 4s බිඳුව කිලිවත් කමක් නැහැ. මේ වලත් කමක් නැහැ. එතකොට මොන උත්තරේ? හරි? ඒක ඔන්න ඔය විදිහට ගෙලිම Ti3+ විඤ්ඤාසය ගේමක් නැහැ ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අන්න අර සංකීර්ණ සංයෝගවල විහු සූත්‍ර අපෝණය කරන ඔන්න සිද්ධියක් තියෙනවා. දැන් ගාන තේරුම් ගන්න මම කියන්නම්.
දැන් AB කියන්නේ මොනවද ඉස්සෙල්ලා බලන්න. ගොඩක් අය මේ ප්‍රශ්න වරද්දගන්නේ මොකද දන්නවද? මේ ගොඩක් අය මේකෙදි බලන්නේ සංයෝගයක්ද අයනයක්ද කියලා හරියට ප්‍රශ්නේ කියවන්නේ නැහැ. දැන් ප්‍රශ්නේ කියවලා බලන්නේ AB කියන්නේ අයන දෙකක්ද සංයෝග දෙකක්ද කියලා. හොඳට කියවන්න උඩම ඡේදය. A හා B අෂ්ටතලීය ජ්‍යාමිතියක් සහිත ටයිටේනියම්හි සංගත සංයෝග වේ. මේවා උදාසීන සංයෝග. අයනයක් නෙමෙයි ආරෝපණයක් ඉතුරු වෙන්නේ නැහැ. අෂ්ටතලීය කියලා කියන්නේ අර සංගත සංකීර්ණ කොටුව ඇතුලේ කොටස සංගත සංකීර්ණ කොටස කොටුව ඇතුලේ තියෙන කොටස ගත්තොත් වටේට කායික බන්ධන 6ක් තියෙන එක තමයි අෂ්ටතලීය හැඩයක් ඇවිල්ලා තියෙන්නේ. හරි? එතකොට මේක උදාසීන සංයෝග දෙකක් මේ AB කියන දෙන්නම. හරිද? දෙකේම තියෙන පරමාණු ගණන් එකමද වෙනස්ද? ඒ ගැන කියලා නැහැ නේද? දෙකේම තියෙන එකම පරමාණු සංයුතියද කියලා නැහැ. ඒ ගැන තත්ත්වයක් නැහැ. හරි? එතන පරමාණු කීයක් තියෙනවද? ජලය කීයක්ද? ක්ලෝරයිඩ් කීයද? මොකුත් දීලා නැහැ. හරි? ඒකින්ද ඒක තමයි හොයන්න තියෙන්නේ. ඒතන දෙකේම තියෙන පරමාණු ගණන් සමානයි කියලා නැහැ. සමහර වෙලාවට එහෙම කියනවා. හරි? එකම අණු සූත්‍රය හැමෝටම තියෙනවා කියලා කියනවා. AB දෙකටම එකම අණු සූත්‍රය එකම පරමාණු ගණන් නැත. ටයිටේනියම් එකයි H8යි ඔහොම කියලා කියන. එතකොට එහෙම කියලා නැහැ. හරි? දෙන්නගේ පරමාණු සංඛ්‍යාව වෙනස් වෙන්න පුළුවන්. හරි? A හා B දෙකේම පරමාණු ගණන් සමානයි කියලා එහෙම தත්ත්වයක් දීලා නැහැ. පැහැදිලිද? ඒකින්ද එහෙම ආයි හිතන්න එපා. නොදීපු දේවල් හිතන්න යන්න එපා. එහෙම දුන්නොත් එහෙම ගන්න. දැන් සමහර ප්‍රශ්න තියෙනවා A B දෙකටම එකම අණුක සූත්‍රය කියන්නේ පරමාණු ගණන් දෙකේම එකයි සමාන ගණන් තියෙන්නේ. එහෙමද කියලා නැහැ මේක. හරි? ඒක අපිට අදාළ වෙන්නේ අර පළවෙනි ඡේදේ පුරාටම අදාළ වෙන්නේ මොකද්ද? මේක Ti3+ අඩංගු සංයෝගයක් හින්දා ජලයේ ගිගහම මේ සංයෝගය Ti3+ වටේ ජලාංශයෙන් වට වෙනවා. මේ සංගත සංකීර්ණයක් හදනවා. තව කියනවා මේක ඉගෙන වශයෙන් ජලය වගේම ක්ලෝරයිඩුත් තියෙනවාලු. හරි? ඒ හා B වල ජලය වගේම ක්ලෝරයිඩුත් තියෙනවාලු. අපි දන්නේ නැහැ ඉතින් දෙකේම ඔය දෙන්නම ඉන්නවද නැත්නම් එකක ජලය විතරයි අනිත් එකේ ක්ලෝරයිඩ් විතරයිද කොහොම හරි කමන්නේ කියලා දිනවා. මේ AB දෙකේ ජලය සහ ක්ලෝරයිඩ් A හා B යනු ජලය හා ක්ලෝරයිඩ් ලිගුණාරම්භු අෂ්ටතලීය ජ්‍යාමිතියක් සහිත ටයිටේනියම්ගේ සංගත සංයෝග වේ. සංයෝග කියලා කියන්නේ AB දෙක උදාසීනයි. මුත් සමස්තාරෝපණයක් ඉතුරු වෙන්නේ නැහැ A බලවත් B බලවත්. හරිද? එතකොට වටේට දායක බන්ධන 6ක් තියෙන්න ඕනේ අෂ්ටතලීය වෙන්න එහෙනම් ඒ වටේට Ti3+ නැද ජලයේ හරි ක්ලෝරයිඩ් දෙක කලවමේ හරි වටේ දායක බන්ධන 6ක් තියෙනවා. B ගෙන් Ti3+ නැද වටේට ජලයේ හරි ක්ලෝරයිඩ් හරි දෙන කලවමේ හරි කොහමද දායක බන්ධන 6ක් හදලා තියෙනවා. අෂ්ටතලීය වෙන්නේ ඒකයි. හරි එතකොට මේ දැන් ඔන්න AB වල ව්‍යුහනේ හොයන්න ඕනේ. මේ ව්‍යුහ කිව්වට මේ ව්‍යුහේ අඳින්න ඕනේ නැහැ. එහෙම දායක බන්ධන අඳින්න ඕනේ නැහැ. අර කොටු වරහන් දාලා සංගත සංකීර්ණ නිල වෙනවම ඇති එක. ව්‍යුහ කියන්නේ අතට රසායන සූත්‍රය තමයි නේ. ව්‍යුහ සූත්‍රය කියලා කිව්වට ව්‍යුහ අඳින්න ඕනේ නැහැ. අපි කෙටියෙන් රසායන සූත්‍රයක් වෙන්න තමයි මෙතනදි කරන්නේ. හරි? එතකොට ඔය AB වෙන වෙනම විශ්ලේෂණය කරලා දින්නේ. ඔතන අවක්ෂේප කතාවක් කියනවා නේද? A වලට ජලීය සිල්වර් නයිට්‍රේට් දැම්මා. දැම්මට පස්සේ දුපාර අවක්ෂේපයක් ලැබුණා. ඔහොම කතන්දර ටිකක්. හරි? එතන පොඩ්ඩක් අර කලින් පාඩම් වල P ගොනුනේ. හේලයිඩ් අයන හඳුනා ගන්න පරීක්ෂා, සිල්වර් නයිට්‍රේට් පරීක්ෂා. අන්න එක පොඩ්ඩක් ඕනෙන උදව්වට මෙතන. හරි? එතකොට සිල්වර් නයිට්‍රේට් දාද්දී සුදු පාට අවක්ෂේපයක් සිල් වගේ තනු කියමුණාගේ දිවෙනවලු කවුද? සිල්වර් නයිට්‍රේට් පරීක්ෂාවේ කරොත් පිළිවෙලටම දාන්න කියන්නේ ආම්ලික මාධ්‍යක නයිට්‍රේට් දාලා ආම්ලික කරලා AgN වලට එහෙම එච්චර විස්තර කියන්නේ නැහැ. කෙටියෙන් කියලා තියෙන්නේ කිසියම් තැනකට සිල්වර් නයිට්‍රේට් දාලා සුදු පාට අවක්ෂේපයක් සිල් වගේ තනු කියමුණාගේ දිවෙන්නේ කවුද? AgCl නේ. AgCl සුදු පාට අවක්ෂේපේ සුදු තනු කියමුණාගේ දිවෙනවා සාන්ද්‍රණයගේ දිවෙනවා. AgBr නම් තනු කියන්නේ HO තුල දිවෙන්නේ නැහැ. සාන්ද්‍රණයේ HO තුල දිවෙනවා නේ. AgI නම් කහ පාට අවක්ෂේපේ තනු කියන්නේ HO තුල දිවෙන්නේ නැහැ. සාන්ද්‍රණයේ HO තුල දිවෙන්නේ නැහැ. අර හේලයිඩ් අයන හඳුනා ගන්න පරීක්ෂණවලදී කතා කරනවානේ. හරි? ක්ලෝරයිඩ් Ag+ එක AgCl හදනවා. AgCl සුදු පාට අවක්ෂේපයක්. ඒ සුදු පාට අවක්ෂේපය තනු කියන්නේ HO සාන්ද්‍රණයේ HO දෙකම දිවෙනවා. හරි? AgBr නම් ලා කහ පාට අවක්ෂේපයක්. එයා තනු කියන්නේ HO තනු ගමනේ ද්‍රවණයක දිවෙන්නේ නැහැ. නමුත් සාන්ද්‍රණයේ ද්‍රවණයක දිවෙනවා. AgI නම් කහ පාට අවක්ෂේපය තනු කියන්නේ HO සාන්ද්‍රණයේ HO මොකක්ද දිවෙන්නේ නැහැ. හරි? එතකොට මේ සුදු පාට අවක්ෂේපයක් සිල්ලෝගේ තනු ගමනේ දිවෙනවා. මම AgCl අවක්ෂේපය මතක් කරනවා. එතකොට මේ ප්‍රශ්නේ පටන් ගන්නකොටම ක්ලෝරයිඩ් කතාවක් තියෙනවානේ. එතකොට ඔයා කියන්න මේ කොටුව ඇතුලේ සංගත සංකීර්ණ විගණ වශයෙන් හිර වෙලා ටයිටේනියම් 3+ එක දායක බන්ධනයකින් බැඳලා තිබ්බොත් එහෙම ක්ලෝරයිඩ් අවක්ෂේප වෙන්න පුළුවන් දෙයක් ගැලවිලා කියලා බෑනේ. ටයිටේනියම් 3+ එක දායක බන්ධනයක් මගින් තදින් බැඳලා තිබ්බොත් ක්ලෝරයිඩ් එක එයාට අවක්ෂේප වෙන්න බෑ. අවක්ෂේප වෙන්න පුළුවන් මේ කොටුවට දකුණු පැත්තෙන් නිදහසේ යවින ක්ලෝරයිඩ් එක අවක්ෂේප වෙන්න පුළුවන්. හරිද? සංගත සංකීර්ණයකට දකුණු පැත්තෙන් පුළුවන් නිදහස් ඇනහන ලියන්න. සංගත සංකීර්ණයක් කොටුවක් දාලා වමෙන් පුළුවන් නිදහස් කැටට සෝඩියම් + K+ වගේ වල ලියන්න. එතකොට ඒවා අර සංගත සංකීර්ණ බැඳීමක් ඒවත් ඒවයි නෑ නිදහස් අය. හරි?
එහෙනම් මේ ඒ වල නිදහස් ක්ලෝරයිඩ් දැල් එකක් හරි කීයක් හරි තිබිලා තියෙනවා. අන්නේ ගාන හොයන්න තමයි මේ කොටුවට දකුණු පැත්තෙන් ක්ලෝරයිඩ් 1ද 2ද 3ද කීයද කියලා හොයන්න තමයි මේ දත්ත දෙන්නේ. ඒ ඊටා වැදගත් තියරියක් හැමදාම අහන එක. සම්දත සංකේතනේ කොටුවට එළියෙන් දකුණු පැත්තේ නිදහස් ඇනයන් වශයෙන් ක්ලෝරයිඩ් තිබුණොත් ඒවට Ag+ එක සෙට් වෙලා අවශ්‍ය වෙන්න පුළුවන්. නමුත් කොටුව ඇතුලේ ලිගන වශයෙන් හිර වෙලා ඉන්න කට්ටිය. ටයිටැනියම් ප්ලේට් එක මේ දායක බඳුනින් බැඳලා ඉන්න කට්ටියට පිටින් Ag+ දැම්මම ගැලවිලා ගිහලා අවශ්‍ය වෙන්න බෑ. එහෙනම් මේ කොටුවට එළියෙන් තියෙන ක්ලෝරයිඩ් ගාන හොයාගන්න තමයි මේ විශ්ලේෂණය කියන එක දීලා තියෙන්නේ. හරි? ඒතොර මේ කොටුවට එළියෙන් කියන්නේ සංගත සංකේතෙට පිටතින් නිදහස් අයනස් වශයෙන් පවතින ක්ලෝරයිඩ් ප්‍රමාණය හොයාගන්න තමයි මේ ගණන් ඉලක්කම වැය දීලා තියෙන්නේ. හරි? මේ වගේ අර පොඩි කනෂොට් එකක් දෙන්න මුදු වෙන්න කොහොමද සාන්ද්‍රණයක් පරිමාණයක් දැක්කටි වැඩි කරලා මොළ ගන්න වෙනවනේ. හරිද මේ කියන්නේ? ග්‍රෑම් ගානක් දැක්කටි මොළ පාඩමේදී G පදයක් දැක්කටි මොළ කරන මොකද අනුපාත ගන්න හැම සෙල්ලමම ප්‍රතික්‍රියා තුල කරන සම්බන්ධතා සියල්ලම මොළ වලින් තියෙන හින්දා කොහොමද G පදයක් දැක්ක ගමන් ඒ G පදේ බෙදෙන GM වලින් වලින් මොළ වලට හරවනවා. හරි? සාන්ද්‍රණයක් පරිමාණයක් තිබ්බම මොකද කරන්නේ? සාන්ද්‍රණයක් පරිමාණයක් දැක්කටි එදෙන වැඩි කරලා මොළ ගන්න වෙනවා. තේරෙනවද මේ කියන්නේ? එතකොට ඔන්න ඔය කාරණා දෙක කොහොමද අපි පුරුදු වෙන දෙයක් නේ දිගටම. එතකොට මෙතන A වල A කියලා කියන්නේ මේ ටයිටේනියම් ප්ලේට්ස් අඩංගු සංකීර්ණ සංයෝගය, සංගත සංයෝගය. හරි? සංගත සංකීර්ණයක් අඩංගු මේ සංයෝගය. ඒකේ තියෙනවා කොටුවට එළියෙන් ක්ලෝරයිඩ්. ඒක තමයි සංගත සංකීර්ණ පිටතින් නිදහස් ක්ලෝරයිඩ් තියෙන තමයි Ag+ දාදී අවශ්‍ය වෙන්නේ. ක්ලෝරයිඩ් AgCl වශයෙන් නේ. එතකොට අන්න ඒ ගන්න හොයන්න තමයි මේ විශ්ලේෂණය කරලා තියෙන්නේ. එතකොට A වල සාන්ද්‍රණයේ වාරයක් පරිමාණය මෝල් ගන්න පුළුවන්. ඊට පස්සේ ග්‍රෑම් මේ කනෂොට් වලට මුරුදු වෙන ලකුණු ටිකක් ගේත් ගන්න පුළුවන්. ග්‍රෑම් පදයක් දැක්ක හැටි කවුද ග්‍රෑම් පදය ඇති කරලා දැන් මෙතන? ඔය 4.0 ගණන් කියලා ග්‍රෑම් ගන්න ඇති කරලා කවුද? AgCl නේ සුදු පාට අවශ්‍යපයක් තමුකෙන් H4 එක දීලා ගමන් AgCl අවශ්‍ය වෙන්නේ. හරිද? එතකොට එහෙනම් AgCl ගේ මෞලික ස්කන්ධයෙන් බෙදලා ඉවරලා පුළානද AgCl ගේ ස්කන්ධය මව කරන්න ඕන. ඔන්න ඔතනින් සම්බන්ධයක් හදාගන්න බැරිද? ඔන්න ඔය කනාදාන ටික ලිව්වත් උත්තරේ හදන හැටි පේනවා අන්තිම දක්වා. නැත්තම් ඒ ලකුණු අල්ගන්නේ නැතුව නම් මගදී ඒ ලකුණු ටික හම්බලා නේද? හරිද කියන්නේ? එතකොට එහෙනම් මුලින්ම හොයමු ඒ වල මවුල ගන්න. කොච්චරක් ඒ මවුල ගන්න තිබ්බද කියලා. හරිද? ඒකේ මවුල ගන්න උතෝ සාන්ද්‍රණය 0.2යි පරිමාණ 50යි. මේක 0.2 සාන්ද්‍රණය. හරි? වැඩි ගන්න පරිමාණ 50 කියන්නේ ඒක 10න් බෙදලා ගන්න ඝන සෙන්ටිමීටර් 10. එම් බෙදලා ඝන දෙසිමීටර් ගන්න මොකද dm එක කරනවා මේ dm බිඳුන මේ dm තුන කරගෙන උතරේ මවුල වලින් එනවා. හරි? එතකොට ඒ මොහොම සාකම් දේවල්. ඊට පස්සේ උදාහරණ වල ඒවල මවුල ගන්න කීයද? පස්සවල් ටික 10යි 10 වාරයක් 10 තුනක් නේ. එන්නේ 100න් එකක්. 0.01ක්. ඔය මවුල ගන්න එනවා. හරිද? තව කනෂොට් එකක් පේන්නේ නැද්ද ඔයාලට? අවක්ෂේපේ සුදු පාට අවක්ෂේපේ දැන් දන්නවා නම් AgCl කියලා නේ. එහෙනම් අනේ AgCl ගේ මවුල ගන්න බැරිද? ග්‍රෑම් ගන්න දීලා තියෙන AgCl කියන්නේ නේ. දැන් ලැබුණු AgCl මවුල ගන්න හොයන්න පුළුවන්. සිල්වර් ක්ලෝරයිඩ් කොච්චරක් මෙතන දරුවන්ද කියන්නේ. හරි? AgCl ගේ ග්‍රෑම් ගන්න අරගෙන 4.3.5. මෙන්න මේ G පදේ බෙදන්න G පදේ අයිතිකාරයාගේ මෞලික ස්කන්ධය. හරි? 4.3.5 කියන මේ G පදේ බෙදන්න ග්‍රෑම් පදේ අයිතිකාරය AgCl කීයද? සිල්වර් 108යි ක්ලෝරින් 35.5. එතකොට කොහොම ඔයාලට 183.5ක් වෙනවා නේ. ඔයාලට සුළු වෙන තමයි මේවා දෙන්නේ. හරි? ග්‍රෑම් කැපිටල් උදේ මවුල වලින් එනවා. හරි? ඒ මොහොම කනෂොට් එකක් නේ නිකම්ම කරන්න පුළුවන් දෙයක්. ග්‍රෑම් පදේ දැක්කම ග්‍රෑම් පදේ අයිතිකාරය AgCl නම් එනවා. යාගේ මෞලික ස්කන්ධය බෙදන්න ඕන. ග්‍රෑම් කැපිටල් මවුල වලින් උඩින් මවුල දාලා කරනවා. උදේ මවුල වලින් එනවා නේ. හරි? તો බලන්න 143.5 ඒවා කීයක් තියෙනවද? 430.5 තුනයි නේද? ගාන සුළුෙන් දිලා තියෙන්නේ මේ 143.5 තුනක් කීයද? 430.5 එනවා නේද? එතකොට එහෙනම් හරි ලස්සන සුළුෙන් තමයි දිලා තියෙන්නේ. හරිද? එතකොට ඔයාලට එනවා 3 වාරයක් 10න් දෙකක් නේ 0.03. අපි 143 මෙහෙම සුළු වෙනවා කියලා හිතාගෙන බලන්න මොකද දන්නවද මේවා මේ හොඳට සුළු වෙන තමයි දෙන්නේ මොකද නියම අනුපාතයක් වරම මේ ගණන් හතර තේරෙන්නේ ගණන් හතර විදිය කොහමද මේක කලින් මේවා ආලා තියෙනවා මේ වගේ ගණන් 2016 මේ වගේ ගණන් තියෙනවා හරි ඒක මම මෙතනදි මේ කරන්නේ මොනවද දන්නවද
අර ඒනිස්.lk වෙබ්සයිට් එකකින් සහ අපි මේ දින 20කින් ඉනෝවනික්ගේ පැකේජ් වල දීපු එතනදිත් මම පාස් යූස් කරලා තියෙනවා. හරිද? හැබැයි ඔක්කොම කරලා නැහැ. එතනදිත් මම පහුගිය ප්‍රශ්න මතල සෑහෙන ප්‍රමාණයක් කරලා තිනවා මේ ඔය ඩීගුනේ සම්බන්ධ ගැටලු. හරිද? එතකොට මේ මෙතනදි කරන්න බැරි වෙච්ච එකක් දෙකක් තමයි මෙතනදි මේ YouTube එකේදී අපරාධ කරලා දෙන්නේ. එතකොට තවදුරටත් මේක තහවුරු වෙන්නේ. හරි? ඒක කොහොමද පහුගිය ප්‍රශ්න පුළුවන් තරම් කරන්නේ කොහොමද? මොකද මේවා තමයි රිපීට් වෙන්නේ. මේවා පොඩ්ඩක් වෙනස් කරලා ආයෙත් එක තමයි ඊගවරුදු දෙන්නේ. හරි? මේවා කරගන්න පුළුවන් කියන අනිවාර්යෙන් 2020 උසස් විභාගයේ ප්‍රශ්නෙත් කොහොමද කරගන්න පුළුවන් කියන්නේ. හරි? එතකොට බලන්න කොහොමද සුළු වෙන දෙන්නේ පොඩ්ඩක් ඒක හදද්දි මාට ප්‍රැක්ටිස් එක ඒ විදිහට බැලුවම නේද පේනවා. ඊට පස්සේ අදිස්නේෂන් පහ තුනක් නේ. ආර්සිදේෂන් පහගෙන එන සුළු කරාම හරි. තුනකට දැරෙන්න දෙක නේ. හරි. දැන් මේ AgCl වශයෙන් අවක්ෂේප වෙන්නේ මොන ක්ලෝරයිඩ්ද? ඒ කියන්නේ ක්ලෝරයිඩ්ට පුළුවන් මේ Ag+ දාද්දී අවක්ෂේප වෙන්න AgCl වශයෙන්. ඔය AgCl වශයෙන් අවක්ෂේප වෙන්නේ මොන ක්ලෝරයිඩ්ද? මේ කොටුවට එළියෙන් ඉන්න ක්ලෝරයිඩ්. කොටුව ඇතුලේ අවක්ෂේප වෙන බෑ. ඒක දාලා මොකද තියාගන්න? සංගත සංකී එක ලියලා පෙන්නන්න මේක අපෝහණය කරන්න තියෙන්නේ. ඒක ලියන්න ඕනේ. වාක්‍යයක් ලියන්න ඕනේ. අවක්ෂේප විය හැක්කේ සංගත සංකීර්ණයට පිටතින් නිදහස් අයන වශයෙන් ඇති Cl- පාණි කියලා. ඒ වාක්‍ය වල ලියන්න ඕනේ. ඒ තියරිය ඕන උත්තර උත්තරේ ගන්න. එතකොට මේ අවක්ෂේප වෙලා තියෙන මේ AgCl වශයෙන් මොන ක්ලෝරයිඩ්ද? මෙතන වැඩි ප්‍රමාණයක් Ag නෝට දානවා කියන්නේ මොකද්ද? පැවති නිදහස් ක්ලෝරයිඩ් සියල්ලම අවක්ෂේප වෙනකම් Ag+ දාලා තියෙනවා. හරි? මේ ඒ අඩංගු ද්‍රාවණයට වැඩිපුරත් එක්ක Ag+ දාලා ඒ කියන්නේ සිලිනේට් වැඩිපුරත් එක්ක දාලා කියන්නේ මොකද්ද? පැවති නිදහස් ක්ලෝරයිඩ් සියල්ලම අවක්ෂේප වෙනවා වැඩිපුරත් එක්ක Ag+ දාලා දෙන. එතකොට පැවති Cl- සියල්ලම අවක්ෂේප වෙනවා මෙතන. පැහැදිලිද කියන්නේ? එතකොට හැබැයි මොන Cl-ද? පැවති Cl- සියල්ලම අවක්ෂේප වෙනවා. කොහේ තිබු Cl- සියල්ලමද? කොටුවට එළියෙන් තිබුණු Cl- සියල්ලම. කොටුව ඇතුලේ සංගත සංකීර්ණයක් වශයෙන් දායක බන්ධන වලින් මෙතන හිර වෙච්ච ක්ලෝරයිඩ් අවක්ෂේප වෙන්න බෑ. කොච්චර Ag+ දැම්මත්. මේ වැඩිපුර Ag+ දාද්දී Cl- සියල්ලම අවක්ෂේප වෙනවා. කොහේ සියල්ලමද? මෙන්න මේ කොටුවට දකුණු පැත්තේ නිදහස් ක්ලෝරයිඩ් වශයෙන් තිබු ක්ලෝරයිඩ් අයන සියල්ලම. පැහැදිලිද? එතකොට වරපොඩි අනුපාතයක් පේන්නේ නැද්ද? එකට එක අනුපාතයක් පේන්නේ නැද්ද? හරි? AgCl එක නම් ක්ලෝරයිඩ් එකනේ. ඒ මොන ක්ලෝරයිඩ්ද මේ අවක්ෂේප වෙන්න පුළුවන්? AgCl එක නම් ක්ලෝරයිඩුත් එකයි. අනුපාතය එකට එකයි. එතකොට ඔයාලට පේන්න ඕනේ මෙයා මවුලයක් නම් මෙයාත් මවුලයක්. AgCl මවුලයක් වෙන ක්ලෝරයිඩ් මවුලයක් තියෙන මොන ක්ලෝරයිඩ්ද? නිදහස් ක්ලෝරයිඩ් අයන. සංගත සංකීර්ණ පිටින් ඇති නිදහස් ක්ලෝරයිඩ් අයන. හරි? එහෙනම් මොකද නිගමනේ? ඒ වල 0.01ක් තුල නිදහස් ක්ලෝරයිඩ් 0.03ක් තිබිලා තියෙනවා. මේ A කියන සංයෝගය අපි යොදාගත්තේ පරීක්ෂණයේ 0.01නේ. මෙන්න මේ A 0.01ක් තුල කොටුවට දකුණු පැත්තෙන් නිදහස් ක්ලෝරයිඩ් 0.03ක් තිබිලා තියෙනවා. මොකද AgCl එක නම් ක්ලෝරයිඩුත් එකයි. එකට ගෑ අනුපාතය නම් වාට කෙලිම කියන්න පුළුවන්. ඒ වල 0.01ක් මෝල තුල කොච්චරක් තියෙනවද නිදහස් ක්ලෝරයිඩ්? පැහැදිලිද? එතකොට අර වාක්‍යය ලියන්න පුළුවන්. එහි 0.01ක් මවුල තුල අපි ගත්තේ එච්චර ප්‍රමාණයක්නේ. නිදහස් කියලා කියන්නේ සංගත සංකීර්ණෙට පිටතින් ඇති ක්ලෝරයිඩ්. ඔච්චරද? 0.03ක් තියෙනවා. හරි? දැන් තේරෙනවනේ? 0.01කට 0.03 නිදහස් ක්ලෝරයිඩ්ගේ අනුපාතය. එහෙනම් 1:3යි නේද? දැන් මේ මවුලයක් තුල නිදහස් ක්ලෝරයිඩ් 3ක් තියෙන්න ඕනේ නේද? පැහැදිලිද? මෙච්චර වාක්‍ය වල ගණන් ඕනෙත් නැහැ වාට මේක නිකන් අනුපාතය කියලා පෙන්නුවත් කමන්නේ අමුතු දෙන්න පුළුවන්. හරි? AgCl එක නම් ක්ලෝරයිඩ් එකයි කියලා පේනවනේ මේ ප්‍රතික්‍රියාවෙන්. ඒක ලියන්න දෙන්නේ නැහැ හිතින් ගන්නක් තිබුණා. ක්ලෝරයිඩ් එකක් එක්ක Ag+ එකක් AgCl එකක් නේ ලැබෙන්නේ. දැන් AgCl ගාන සමානයි ක්ලෝරයිඩ් ගානට. දැන් AgCl 0.03 අපට ආවේ. දැන් AgCl 0.03 තමයි. ඒක ක්ලෝරයිඩ් ගානත් ඒක මොන ක්ලෝරයිඩ්ද? නිදහස් ක්ලෝරයිඩ්. ඒ කියන්නේ සංගත සංකීර්ණයේ අපි ගත්ත අනුපාතය A ට කෙටියෙන් ඉවර පුළුවන් එක A ට නිදහස් ක්ලෝරයිඩ්. නිදහස් ක්ලෝරයිඩ් කියලා කියන්නේ සංගත සංකීර්ණයට පිටතින් නැති ක්ලෝරයිඩ්. නිදහස් Cl- කියලා කියන්නේ සංගත සංකීර්ණයට
පිටස්තරයෙන් අර කොටුවට දකුණු පැත්තෙන් දින ක්ලෝරයිඩ්. ඉතින් තේරෙනවද 0.01කට 0.03 නම් එකට 3යි යනවා. ඒ කියන්නේ ඒ එකක් තුල කොටුවට දකුණු පැත්තේ ක්ලෝරයිඩ් තුනක් ඇත කියන්නේ. පැහැදිලිවද මේ කියන්නේ? පුදයක් නෙමෙයි. හරිද? මෙතෙන් කියවෙන්නේ ඒ එකක් තුල කොටුවට දකුණු පැත්තෙන් Cl-3ක් තියෙනවා කියන එක. ඒකට කෙලිම ගන්න පුළුවන්. ඒවල 0.01ක් තමයි පරීක්ෂණයට ගත්තේ. එහෙනම් ඒකේ 0.01ක් මවුල තුල කොටුවට එළියෙන් 0.03ක් ක්ලෝරයිඩ් තිබුණ නිසා තමයි එකට ගානුපාතයෙන් ක්ලෝරයිඩ් ගානට සමාන ගානක් AgCl 0.03 මවුල ආවේ කියන්නේ. ඉතින් හරිනේ. 0.01කට 0.03 නම් ඒ කියන්නේ එකට 3යි නේද? එහෙනම් ඒ එකක් තුල කොටුවට දකුණු පැත්තෙන් නිදහස් ක්ලෝරයිඩ් මවුල 3ක් ඇති. ඔය වාක්‍ය ලියන එක ආය බලන්න මොකද්ද? ඒ මවුලයක් තුල සංගත සංයනයේ පිටතින් නිදහස් ක්ලෝරයිඩ් කියන්නේ දකුණු පසින් කොටුවට දකුණු පසින් ක්ලෝරයිඩ් 3ක් ඇත කියන්නේ. දැන් ඉතින් ගලප ගන්න ඉතින් ඊට උත්තර. හරිද? එතකොට බොහොම ලේසි. බා කියන්න ඕනේ ඒ එකකට ඒ මවුලයක් තුල ඒ එක්කෙනෙක් ගත්තොත් හරි එයාට කොටුවට දකුණු පැත්තෙන් ක්ලෝරයිඩ් 3ක් තියෙනවා. ඒ කියන්නේ මුළු කෙනා හොඳ ෆුල් එක. කොටුව ඇතුලේ තියෙනමයි දකුණු පැත්තේ ඔක්කොම ෆුල් එක තමයි ඒ කියලා කියන්නේ. අනේ ෆුල් එක සම්පූර්ණ කෙනා මවුලයක් ගත්තොත් එයා ඇතුලේ ඒ කියන කෙනා සම්පූර්ණ ෆුල් එක කෙනා ඇතුලේ යා සම්පූර්ණ කෙනා ඇතුලේ ක්ලෝරයිඩ් 3ක් තියෙනවා. කොහෙද? කොටුවට දකුණු පැත්තේ. ලිඛිත ප්‍රශ්න සහභාගීත්වයට අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙනම් වාක්‍යය ලියන්න ඒ සංයෝගයේ මවුල එකක් තුල නිදහස් ක්ලෝරයිඩ් දැනේ නම් සංගත සංයෝගයේ පිටතින් ක්ලෝරයිඩ් 3ක් මවුල ඇත. නේ? ඒකේ මවුලයක් තුල සංගත සංයෝගයේ පිටතින් එනම් නිදහස් ක්ලෝරයිඩ් දැනේ මවුල 3ක් ඇත කියන එක. එහෙනම් දැන් උත්තරේ ගමු. කොටුවට දකුණු පැත්තෙන් 3ක් ක්ලෝරයිඩ් දාගන්න පුළුවන්. හරි? මම මේ නිල් පාටින් ඉතල දාලා ලියන උත්තරේ කියන්න එපා හොඳේ. ඒවා පස්සේ මහලා දාන්න. Cl- 3ක් කියනවා කොටුවට දකුණු පැත්තෙන් දානවා. හරි? කොටුව ඇතුලේ කවුද ඉන්නේ? කොටුව ඇතුලේ ඉන්නේ ටයිටේනියම් 3+ ඉන්නවා. හරි? එයා මැද. එයා වටේට දායක බන්ධන 6ක් හදලා දෙනවා අෂ්ටතලිය හැඩයට. කවුද? ජලය සහ ක්ලෝරයිඩ් එකතු වෙලා. පැහැදිලිද කියන්නේ? එතකොට ජලය විතරක් වෙන්න පුළුවන් 6, නැත්නම් ක්ලෝරයිඩ් විතරක් වෙන්න පුළුවන්. ජලයයි ක්ලෝරයිඩ් කලව වෙන්න පුළුවන්. මොකද උඩම කියනවා A හා B වල ලිගන වශයෙන් ජලය ක්ලෝරයිඩ් ඇත කියලා. අපිට කියලා නෑ A වල මේ දෙකම තියෙනවා B වල මේ දෙකම තියෙනවා. අපි දන්නේ නෑ ජලය විතරක් වෙන්න පුළුවන්. A ගේ ජලය විතරයි B ගේ ක්ලෝරයිඩ් විතරයි නැත්නම් දෙක කලව වෙන්න දන්නේ නෑ. කොහොමද කියලා අපි දන්නේ නෑ. කොහොම හරි ලිගන වශයෙන් තියෙන බලන් ජලය සහ ක්ලෝරයිඩ්. එතකොට ඔයාලට තේරෙන්න ඕනේ මේ කොටුව ඇතුළට ක්ලෝරයිඩ් දැම්මොත් අවුල් නේද? ඍණ 3ක් මෙතන තියෙනවා. දැනටම TiP+ ඉන් දානවා ඇවිල්ලා තියෙනවා. දැනටම බිඳුව හරිය නේද? තවත් ආරෝපිත කෙනෙක් ආවදින් ආරෝපණයක් ඉතුරු වෙනව නේද? මොකද A හා B කියලා කියන්නේ සංගත සංයෝග. අයනකුත් ආරෝපණයක් ඉතුරු වෙන්නේ සංයෝග. උදාසීනයි. ඒකට උදාසීනයි නම් දැනට Cl-3ක් කොටුවට දකුණු පැත්තෙන් ඇවිල්ලානේ. ඍණ 1 + 3 ඍණ 3යි නේ. ඍණ 1 ේවා 3ක් ඍණ 3යි. එතකොට දැන් TiP+ කියලා තමයි දාන්න මේකේ තියෙන්නේ. දැනටම දාන්න විතරයි බිඳුව හරිනම් තව ආරෝපණ වෙන විදියක් නැහැ නේද? තව ආරෝපණ වෙන විදියක් නැහැ. එතකොට එහෙනම් ඉතින් දැනට බිඳුව හරිනම් ඉතුරු කෙනෙක් උදාසීන කෙනෙක් තමයි ලිගන වශයෙන් දාන්න වෙන්නේ. ලිගන වශයෙන් ක්ලෝරයිඩ් දාන්න විදියක් නැහැ. එහෙනම් මොකද කරන්න තියෙන්නේ? එහෙනම් ඔයා ගෙනින්ම වටේ දායක බන්ධන 6ක් තියෙනත් හැබැයි වටේ දායක බන්ධන 6ක් තියෙන්න ඕනේ. අෂ්ටතලිය හැඩයක් එන්න නම් එහෙනම් ගෙලින් වල කරන්නේ මොකද්ද? ජලයම 6ක් දාන්න. වෙන විකල්පයක් නැහැ. H2O 6ක් දාන්න. හරි? දැන් කිසියවලක් නැහැ. මොකද මේක නම? ඔය IUPAC නම් අහනවනේ A හා B වල කොහොමද ඒක IUPAC නම? මේ මේවා ලියන්නේ නැහැ. ඒතර ඔප්පු කරන්නේ මොකද්ද ලියන්න ඕනේ? අර වාක්‍ය ලියන්න ඕනේ. සිලිකෝන් නයිට්‍රේට් දාතිය අවක්ෂේපීය හැක්කේ සංගත සංකේත පිටින් ඇති නිදහස් ක්ලෝරයිඩ් අණු වල පමණි කියන්නේ. ඊට පස්සේ මෙන්න මේ අනුපාත මේක බෙදලා කියන්න ඕනේ. මේ මවුලයක් තුල නිදහස් ක්ලෝරයිඩ් 3ක් මවුල ඇත කියන්නේ. ඒකත් එක්ක එතකොට තව පොඩි වාක්‍යයක් ලියවනම් හොඳයි. නිදහස් ක්ලෝරයිඩ් තුනෙන් ඍණ 3ක ආරෝපණයක් ලැබෙයි. මම මේ පාඩි ලියුවා. නිදහස් ක්ලෝරයිඩ් තුනකින් ඍණ 3ක ආරෝපණයක් ලැබෙයි. එසේනම් මෙහි TiP+ ඇති නිසා TiP+ සමග ක්ලෝරයිඩ් තුනක් කාර්බන එකතු සල්ෆර් බිඳුව ලැබෙන්නේ හින්දා සංගත සංකීර්ණයේ ජලයක් පමණක් තමයි ඉවර වෙන්නේ. ක්ලෝරයිඩ් දාන්න අවශ්‍යතාවයක් නැහැ කියන්නේ. හරි? ඒක පොඩ වාක්‍යයක් ලියලා වෙනන්න Cl- අයන තුනේ ඍණ 3ක ආරෝපණයක් ලැබෙයි. TiP+ වලින් දාන තුනක් ලැබෙයි. ඒක බිඳුව එකතු ලැබෙන නිසා වෙනත් ආලෝකිත කෙනෙක් එන්න බැරි හින්දා ලිගන වශයෙන් ක්‍රියාත්මක වෙන්නේ ජලය පමණක් වෙනවා. දායක බන්ධන 6ක් අෂ්ටතලිය හැඩෙන්ද කියන්නේ. අෂ්ටතලිය හැඩයෙන් ඉඳ දායක බන්ධන 6ක් තියෙනවනේ. එහෙනම් ඒකින්ද ජලම 6ක් දාන්න සිද්ධ වෙනවා කියන කියලා මේ උත්තරේ ලියනවා. පැහැදිලිද? එතකොට මේ නිපාටි ලියපුවා අන්තිම උත්තරේ ලියන්න එපා මගේ. ඔයාලට පැහැදිලි වෙනවා තමයි මාක් කරේ මේ විදිහට. අන්න ඔච්චරයි උත්තරේ. ඒවල උත්තරේ වුණා. ඒක දෙවෙනි කොටස යනවනේ ඒකේ IUPAC නම ලියන්න කියලා. කොහොමද IUPAC නම ලියන්නේ? ජල 6ක් කොහොමද කියන්නේ? හෙක්සානේ ජල 6ට හෙක්සා. හෙක්සා ජලයට කියන්නේ 1 පා හෙක්සා 1 පා ඊගාට ටයිටේනියම්
titanium 3 plus in the tree ඔන්න කැටයන් කොටසනේ hexaide part titanium 3 ඔන්න කැටයන් කොටස ඉඩක් තියන්න chloride කියලා කියන එකක් තියෙනවා. එතන chloride ඕක කියන්නේ නැහැ. trichloride ඕක කියන්නේ නැහැ නිකන් chloride. අර di tri penti සංඛ්‍යා කියන්නේ ලිගන ගාන කියන්නේ විතරයි. කොටුවෙන් එළිය වගේ දියම කියන්නේ නිකම්ම chloride. කැටයන් වලින් hexaide part titanium 3 ඉඩක් තියලා chloride කියලා කියනවා. පැහැදිලිද කියන්නේ? හරි. එතකොට B වලත් ඔය ටිකම නේද කරන්න තියෙන්නේ. මොනම වේගෙන් කියලා දෙන්නම්. B වලත් ඔන්න ඔය කරපු වැඩ ටිකමයි කරන්න තියෙන්නේ. සාන්ද්‍රණයේ පරිමාණ වලින් මවුල හොයා ගන්නවා. හරිද? B ගෙත් ඔය පිළිවෙලමනේ. තේරෙනවද කියන්නේ? මම ඕනනම් වාක්‍ය ලියන්න යන්නේ නැහැ. මම ඔයාලට කෙටියෙන් නිකන් ඉලක්කම් ටික විතරක් හදාගෙන යන්න. B ගේ ගත්තොත් 0.3ම 50. සාන්ද්‍රණයේ වලින් පරිමාණ B ගේ මවුල ගන්න ගන්න. ඔන්න කෙටියෙන්ම ලියන්නම B මවුල ගන්න. 0.3යි සාන්ද්‍රණේ පරිමාණ 50යි. හරි. එතකොට ගන්න ගිහින් 15 වාරයක් ධාරණ 3ක් නේ. 0.1.5යි. හරිද? ඊට පස්සේ සිල්වරට දැම්මට පස්සේ ආය පාරක් තංගමනයි ලියවෙන විහෙතා වක්ෂේප බැස් දුබාර වක්ෂේප ඒජිගේ තංගමනයි කියන දුබාර වක්ෂේප ඒජිසල වක්ෂේපය. එයාගේ ග්‍රෑම් ගන්න 4.3 ඉස්සෙල්ලා දාන්න නැහැ. අර උත්තරෙම නෙන්නේ. එතකොට AgCl මවුල ගන්න අදවැයම අර කලින් උත්තරේ නැතුව කියන අදවැයම 3.1 ග්‍රෑම් ගන්න. මෙතන AgCl කියන්නේ 149.5. හරි. එතකොට 0.3යි. දැන් මොකද ඉස්සෙල්ලා වගේම කරන්නේ මම දැන් වාක්‍ය ලියන්නේ නැහැ. මේ AgCl එකක් ලැබෙන්න නම් Ag+ එකක් ක්ලෝරයිඩ් එකක් තියෙන්න ඕනේ. එතකොට ඒ එකට කියන අනුපාතේ AgCl එකක් ලැබෙන්න නම් ක්ලෝරයිඩ් එකක් තියෙන්නේ නම් AgCl 0.3 ලැබෙන්න නම් ක්ලෝරයිඩ් 0.3 තියෙනවා. මගේ වාක්‍ය අනුපාත තුන මම වාක්‍ය අඩුවෙන් ලියනවා. හදාගන්න ඉතිගේ ආයෙත් දිනවා. B ට නිදහස් ක්ලෝරයිඩ් අනුපාත කීයද? B ගේ 0.01.5යි මවුල වලට නිදහස් ක්ලෝරයිඩ් 0.03ක් තියෙනවා. සුළු කරාට පස්සේ කැල්සියම් පාට 3යි කියන්නේ කීයද? අඩේවනේ නේ. කැල්සියම් පාට 3යි කියන්නේ 1ට 2යි නේ. ඔන්න අනුපාත. ඒ කියන්නේ B මවුලයක් තුල කොටුවට දකුණු පැත්තෙන් ක්ලෝරයිඩ් මවුල 3ක් ඇත කියලා අපිට උත්තරයක් ගන්න පුළුවන්. තේරුණාද කියන්නේ? අර ඉස්සෙල්ලාගේ වාක්‍ය ලියන්න ඕනේ. මේ B වල 0.1 මවුල තුල ඇති නිදහස් ක්ලෝරයිඩ් මවුල ගන්න කියලා 0.03 කියලා ලියලා. හරිද? ඊට පස්සේ මේ අනුපාතය වෙන්නලා වුණා වඩා හොඳයි. එතකොට නේ පොඩි වාක්‍යයක් ලියන්න ඕනේ. B වල 0.1 මවුල තුල ඇති ක්ලෝරයිඩ් මවුල ගන්න නිදහස් ක්ලෝරයිඩ් නේ 0.03 එහෙනම් එසේනම් B මවුලයක් තුල නිදහස් ක්ලෝරයිඩ් ආයන මවුල දෙකක් ඇත. එනම් කොටු සංගත සංකීර්ණයට දකුණු පසින් එනම් ඒ කියන්නේ නිදහස් ක්ලෝරයිඩ් ආයන වශයෙන් B මවුලයක් තුල ක්ලෝරයිඩ් ආයන දෙකක් ඇත කියනවා. ඊට පස්සේ දැන් අර කලින් සිද්ධ වෙන එකක් අෂ්ටදලියමනේ B අෂ්ටදලියමයි ජ්‍යාමිතිය. එතකොට වටේ දායක බන්ධන 6ක් තියෙන මොන සිද්ධිය එනවනේ. මොකද අපිට දැනගන්න පුළුවන් කොටුවට දකුණු පැත්තෙන් නේ. කොටුවට දකුණු පැත්තෙන් ක්ලෝරයිඩ් ඒවා දෙකයි නේ. B ගේ කොටුවට දකුණු පැත්තේ නිදහස් ක්ලෝරයිඩ් තියෙන මොනවද දෙකයි. ඒකට අපිට ගෙන් මෙතනින් පටන් ගන්න පුළුවන්. කොටුවට දකුණු පැත්තෙන් දාන්න ක්ලෝරයිඩ් ඒවා දෙකක්. එතනසලේ මාක් කරගන්න ආරෝපණ ටික. ඊපස්සේ මහලා දාන්න හැබැයි ඒවා. Titanium 3+ තමයි මේකේ තියෙන්නේ. එහෙනම් දැන් බලන්නට බිඳුව ඇවිල්ලාද කියලා නෑ නේද? ඍණ 2යි මෙතන. ක්ලෝරයිඩ් ඒවා දෙකක් සීල් මනස එකක් ඍණ 2යි. ඍණ 2යි නා 3යි කියන ධන එකක් ඉතුරු නේද? ධන එකක් ඉතුරු නම් වලට වම්බක් දාන්න වෙන්නේ. ධන එකක් දායක බන්ධන හදන ලිගන ගත්තොත් ජලය ක්ලෝරයිඩ් දෙකම තියෙන්න පුළුවන් කියලා උඩම කිව්වනේ. A හා B දෙකේ ලිගන වශයෙන් ජලය සහ ක්ලෝරයිඩ් ඇත. දැන් A වල නම් ජලය විතරයි තිබුණේ. මෙතන අපිට දෙකම ගන්න අයිතිය තියෙනවා. මොකද උඩම කියලා දෙනවා A හා B වල ලිගන වශයෙන් ජලය සහ ක්ලෝරයිඩ් දාන්න පුළුවන් කියන. එතකොට දැන් ඍණ 2යි දාන්න කියන්නේ ධනයක් ඉතුරුනේ. එහෙනම් ධනයකට ඍණ එකක් වෙන ධනයක බිඳුවක් වෙන්න නම් තව ඍණ එකක් ඕනේ නේ. තව ඍණ ආරෝපණයක් ආවම බිඳුව එනනම් අන්නේ ඍණ ආරෝපණේ ක්ලෝරයිඩ් එකකින් ගන්න. දායක බන්ධන 6ක් වෙන්න බෑ අස්බලිය වෙන්නේ. ඒ වාක්‍ය වල ලියන්න ඕනද? එතන කියන්න ඕනේ. නිදහස් ක්ලෝරයිඩ් ආයන දෙකෙන් ඍණ දෙක ආරෝපණයක් ලැබෙයි. TiP ප්‍රශ්නේ ධනය 3ක ආරෝපණයක් ලැබෙයි. සියල්ලම එකතු බිඳුව වීමට සඳහා ලිගනයක් වශයෙන් ක්ලෝරයිඩ් එකක් දීමට සිදුවේ. අෂ්ටදලිය හැදෙන නිසා දායක බන්ධන 6ක් හදන්න ඕනේ. දැන් ක්ලෝරයිඩ් වලින් එකයි හදන්න පුළුවන්. එක දායක බන්ධනයක් ක්ලෝරයිඩ් වලින් හදනවා. නමුත් අෂ්ටදලිය වෙන දායක බන්ධන 6ක් ඕන නිසා ජලාන්තව පහකුත් ගන්න වෙනවා. එහෙනම් ජලයේ පහකුත් එකට දාන්න වෙනවා.
ජලය පහ. ලියද්දි මාරු දාන්න පුළුවන් එහෙම අවුලක් නැහැ හරිද? ඒ කියන්නේ ඔයාට ඕන නම් ජලය පහ මුලින් ලියලා ක්ලොරයිඩ් පස්සේ දෙන්න. එහෙම වලට අපිට දෙකම හරි මාකින් එක ගන්න දෙකම මුලින් තියෙනවා. එතකොට ඔයාට නම් ජලාණු පහ මුලින් ලියලා ක්ලොරයිඩ් එක ගමු පැත්තේ ලියන්න. නැත්නම් මේ විදිහට කිව්වත් කමක් නැහැ කිසි ප්‍රශ්නයක් නැහැ දෙකම හරි. ආරකට පස්සේ නකලා දාන්න. හරි? IUPAC නම කොහොමද? හැබැයි නම ලියද්දි මුලින් යන්නේ කවුද? ක්ලොරයිඩ්ද ඒකපාද අන්න හෝඩිය පිළිවෙලට. විහු සූත්‍ර ලියද්දි අවුලක් නැහැ. ඔයාට ඕන නම් ක්ලොරයිඩ් මුලින් යන්න පුළුවන්, ජලය මුලින් යන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මේ දෙන්න මාරු වෙන්න පුළුවන් කිසි අවුලක් නැහැ. මේ දෙන්න මාරු වෙන්න පුළුවන්. නමුත් IUPAC නම ලියද්දි ප්‍රිසිම් වලට එහෙම මාරු වෙන්න බෑ. ක්ලොරයිඩ් C වලින් පටන් ගන්නෙ, ජලයට ඒකපා A වලින් පටන් ගන්න ඉන්නේ මොකද දෙන්න ඕනේ? A මුලින් ඉඳ ඒකපා මුලින් යන්නේ මොකද ගන්නෙ? ජලය පහ මේ පෙන්ටාගේ පීයක් කොට සලකන්නේ එහෙම කරන්නේ නැහැ. අපි ගන්නේ ලිබරේ නම. ජලය ඒකපා ක්ලොරයිඩ් ඕ වෙනවා C වලින් A වලින් එනවා. A වලින් ඉඳ ඒකපා මුලින් ලිය වෙනවා නම ලියදී නම් පහක් කියන එක මොකද්ද? ජලය පහ නම් පෙන්ටා ඒකපා. ඒ කිව්වේ හරිද? ජලය පහ පෙන්ටා ඒකපා. දැන් ක්ලොරයිඩ් එක අපිට ක්ලොරයිඩෝ titanium tree plus in the titanium tree. හරි. එක කොටේ මොලේ ලියන්නේ ඔකම කොටේ ලියන්නේ. ඉඩක් කියලා මොකද අපි ලියන්නේ? ඉඩක් කියලා ලියනවා මෙන්න මේ anion නිදහස් කියන ක්ලොරයිඩ් කියලා. එතන ඩයි කියන්නේ නැහැ. නිකන් ක්ලොරයිඩ් එතන. ඒ ඩයි කයි ඒවා කියන්නේ කොටු ඇතුලේ තියෙන කට්ටිය කියලා තමයි ඒවා කියන්නේ. ඒම එතනින් බුත් කියන්නේ කම ක්ලොරයිඩ්. හරිද? බොහොම සරලයි. හරියන්නේ? මරකද උත්තර ලියද්දි මේ නිල් පාට ලියපුවම වෙනවා කියන්නේ කොහොමද කියන්නේ උත්තරේ මේ මහලා දාන්න බෑ දැන් ඊට මහලා දාන්න තිබුණා හරිද පෙන්ටා එකවා ක්ලොරයිඩෝ ටයිටේනියම් 3+ ටයිටේනියම් 3 ඊට තිබුණා අනානේ ක්ලොරයිඩ් කියලා ලියුවා හරිද IUPAC නම් ටිකක් හරියපුවම දැන් යම් මේකේ පල්ලෙහා වෙන ප්‍රශ්නයක් අහනවා මේක සම්බන්ධ නැහැ ඒකට අලුත් එකක් හරි. ඒක මේකේ තියරිය වෙන්නේ සංගත සංකීර්ණයට දකුණු පැත්තෙන් ලියන කොටුවට දකුණු පැත්තෙන් අපි ලියන මම නිදහස් දැන් දායක බන්ධන වශයෙන් බැඳපු නැහැ. බැඳිච්ච නැති දායක බන්ධන වලින් නොබැඳුණු නිදහස් ක්ලොරයිඩ් යන තමයි Ag+ දාදී Ag වශයෙන් අවශ්‍ය වෙන්නේ. බ්‍රෝමයිඩ් තිබ්බත් අයඩන් තිබ්බත් ඒ වගේ කොටුවට දකුණු පැත්තෙන් තිබ්බොත් තමයි වැඩි උනේ සල්ෆේට් වගේ ඇනයක් ගත්තත් පුරාණි බේරියම් සල්ෆේට් වගේ අවශ්‍ය කරගන්න. දැන් කාබනේට් තිබ්බොත් බේරියම් කාබනේට් හැබැයි අවශ්‍ය වෙන්නේ සංගත සංකීර්ණ ඇතුළේ තිබ්බොත් නෙමෙයි එළියේ තිබ්බොත් තමයි වෙනත් කෙනෙක් පිටින් දාදී අත විරුදලා අවශ්‍ය වෙන්නේ. හරි. දැන් බලන්න දෙවෙනි කොටස දෙකේ. XYZ කියලා කියන්නේ M2+ කියන ලෝහය. කැපිටල් M කියලා සංකේතාත්මක ලෝහයක්. එයා 2 කියන්නේ 2+ තියෙන්නේ. සංගත සංයෝග වෙනවා. එතකොට සංගත සංයෝගමනේ. සංගත සංයෝග කියවම ඉතින් මුකුත් ආරෝපණය හිතුවක් වෙන්න බෑ. බිඳුවයි ආරෝපණයක් ඉතුරු වෙන්න බෑ. මොකද බිඳුවයි. ඊට පස්සේ කියනවා ඒවාට කරීය සමචතුරස්‍රාකාර ජ්‍යාමිතියක් ඇත. මෙහෙමනේ. දායක බන්ධන 6 නම් අෂ්ටතලියනේ. දායක බන්ධන වටේ 4ක් තියෙන සමහරු චතුස්තලිය. උදාහරණයක් ටෙට්‍රා ක්ලොරයිඩෝ සංකීර්ණ වගේ චතුස්තලිය. දායක බන්ධන සමහරු චතුස්තලියයි සමහරු තලිය සමචතුරස්‍රාකාරයි. උදාහරණයක් ටෙට්‍රාඇමීන් සංකීර්ණ ඇමෝනියා 4ක් වටේ ඉන්නකොට තලිය සමචතුරස්‍රාකාර හැඩේ. අපිට ඒක මේ අපි දැන් මෙතන අපි දන්නේම නෙමෙයි. මෙතන තියෙන සංකේතාත්මක දෙයක් කොහොමද ගමන එතකොට තලිය සමචතුරස්‍රාකාර හැඩේ එන්නම් දායක බන්ධන 4නේ එතකොට වෙන්න පුළුවන් නේ. දායක බන්ධන දෙක නම් රේඛියකින්මනේ. ලිගන සාමාන්‍යයෙන් 2 4 6 ඉරට්ටේ. ඉරට්ට වලින් තමයි ඉගෙන දෙන්න පුළුවන්. දායක බන්ධන ගණන් ඉරට්ට වලින් තමයි දෙන්න පුළුවන් 2 4 6. කැටායනේ මැද වටේ දායක බන්ධන ඉරට්ට ගණන් වලින් තමයි දෙන්න පුළුවන් 2 4 6. දායක බන්ධන දෙකක් නම් මොකද්ද? රේඛීයයි. 4ක් නම් චතුස්තරීය වෙන්න පුළුවන්. තලිය සමචතුරස්‍රාකාර වෙන්න පුළුවන්. ඒක ලිගන જાතිය යන පොඩක් එමේ වෙනවා. හරිද? වටේ දායක බන්ධන 6ක් නම් කොහොම ගත්තත් අෂ්ටතලියනේ. එතකොට තලිය සමචතුරස්‍රාකාර සිද්ධිය මෙතන කියපු හින්දා කොහොමද වටේට දායක බන්ධන තිබුණා 4යි නේද? හරිද? ඊට පස්සේ විස්තර වගේක් කියනවා x උදාසීන සංයෝගයක් නුඹතනින්. y ට බේරියම් ක්ලොරයිඩ් දාද්දී අම්ලවල දී වෙන්නේ නැති සුළු පාට අවක්ෂේපයක් ලැබෙනවලු බේරියම් එකේ. ඉසෙට් වලට අයන තුනක් ලබා දෙන්න පුළුවන් ජලීය මාධ්‍ය ජලීය වලට. ලිගන ජාති ටික දීලා දිනවා ලිගන කරන්නේ නෙමෙයි. නිදහස් කැටායනයක් ඉන්න පොටෑසියම් ප්ලස් කියලා. ලිගන වශයෙන් ක්‍රියා කරන්න පුළුවන් ඇම්බීන් ඇමෝනියා ඉන්නවා, සයනයිඩ් ඉන්නවා, සල්ෆේට් ඉන්නවා. මේ වගේ ලිගන වර්ග ඉවිව් තියෙනවා. ඇමෝනියා, සයනයිඩ්, සල්ෆේට් කියන ලිගන වර්ගයක් තියෙනවා. පොටෑසියම් ප්ලස් කියන නිදහස් කැටායනෙත් තියෙනවා. හරි? එතකොට සමහරට මෙතන ගත්තොත් සයනයිඩ්, සල්ෆේට් වගේ කියන ඇනායන නිදහස් ඇනායන වශයෙන් තියෙනවා. පුළුවන් අපි දන්නේ නැහැ. රිනායනයක්නේ. කොටුවට දකුණු පැත්තෙන් තියෙනවා පුළුවන් සල්ෆේට් මේ CN- මේ රිනායන කොටුව ඇතුලේ හිර වෙලා දායක බන්ධන හතර වෙන්නත් පුළුවන්. කොහොම හරි නේ?
හැබැයි ඇමෝනියා නම් තිබ්බොත් තියෙන්නේ කොටුව ඇතුලේ දායක බන්ධන හදලා. හරිද? ඒතර ඔය වගේ කතන්දර කීකට හොඳට ආයකාරක් කියලා බලන්න. එක සැරේම හිතන්නේ ගානේ තේරෙන්නේ නැහැ අවුල් වගේම කියලා. x මුලින්ම අඳුර ගන්න ඕනේ කියලා ඒකුත් නැහැ නේ. වට ලේසික මුලින් පටන් ගන්නකො. මම නම් හිතන්නේ මුලින්ම ගොඩක්ම ලේසි ඉඳලා y නේ. y ට බේරියම් ක්ලෝරයිඩ් දාද්දී අම්ලේ දිය වෙන්නේ නැති සුදු පාට අවශ්‍යපය ලැබුණා. බේරියම් සිද්ධියක අම්ලේ දිය වෙන්නේ නැති සුදු පාට අවශ්‍යපය අනිවාර්යයෙන්ම මූලික දාලා S කතා කරන්නේ මොකද්ද? බේරියම් සල්ෆේට් නේ. අම්ලයක දිය වෙන්නේ නැති බේරියම්ගේ අවශ්‍යකයක් Q සැනින් බේරියම් සල්ෆේට් BSO4. එහෙනම් ගන්න y අපි මුලින්ම ගමු y දේසි y වල එනම් සල්ෆේට් තියෙනවා. කොහෙද හැබැයි? y වල සල්ෆේට් තියෙන්න ඕනේ කොහෙද? කොටුවට දකුණු පැත්තේ. සංගත සංකීර්ණයේ ඇතුලේ සල්ෆේට් තිබ්බ කියලා නේද මම ඉස්සෙල්ලා කිව්වේ. සංගත සංකීර්ණයේ ඇතුලේ දායක බන්ධන වලින් බැඳිච්ච මේ ඍණායන වලට අවශ්‍ය වෙන බෑ පිටින් කෙනෙක් දැම්ම කියලා. හරිද? හැබැයි සල්ෆේට් තිබුත් කොටුවට එළිය නිදහස් ඇනානයක් වශයෙන් අන්න බේරියම් 2+ දාදී මේ නිදහස් ඇනාන සල්ෆේට් SO4 2 Ba2+ එක BSO4 අවශ්‍ය වෙන වගුරන පුළුවන් බේරියම් සල්ෆේට් අම්ල වල දී වෙන්නේ සුදු පාට අවශ්‍යකම් කියලා කිව්වා. හරිද? එතකොට එහෙනම් y වලින් වල ඉසින y යන්නේමු y වල එහෙනම් සල්ෆේට් තියෙන කොටුවට දකුණු පැත්තේ. කවුද බලන්න ගන්න පුළුවන් අනිත්‍යව? කොටුව ඇතුලේ M2+ තමයි ඉන්නේ. එහෙනම් පොටෑසියම් ප්ලස් මේකට එනවද? නෑයි. පොටෑසියම් ප්ලස් ආවොතින් එන්නේ පොටෑසියම් වගේ S ගුණයක කැටයනයක් ආවොත් උඩට දෙන්නේ කොටුවට වමෙන්. ඇයි? නිදහස් කැටයන ලියන්නේ කොටුවට වමෙන්. එතකොට සෝඩියම් ප්ලස් පොටෑසියම් ප්ලස් වගේ එක්කෙනෙක් සංකීර්ණ සංයෝගයකට එනවා නම් ඒගොල්ලෝ කොටුවට වමෙන් තමයි එන්නේ. නැත්නම් එන්නේ නැහැ. සංගත සංකීර්ණ කොටසට වමෙන් තමයි. මොකද මේ කොටුව ඇතුලේ සමස්ථාවරණය ඍණ වුණොත් එහෙම කොටුව ඇතුලේ සමස්ත සූරම් ඍණ ආවොත් එහෙම උදාසීනෙන් දන්නේ කොටුවට වමෙන් දාන්නේ. දැන් මෙතන එහෙම එකක් නෙවෙයි. මොකද කොටුවට දකුණු පැත්තෙන් සල්ෆේට් ඍණ කෙනෙක් දාන්නේ ඇයි? කොටුව ඇතුලේ සංගත සංකීර්ණ කොටසේ සමස්ථාවරණය දුව දාන නිසා තමයි මේ පිටි ඍණ කෙනෙක් දාන්නේ දකුණු පැත්තේ. එහෙනම් පොටෑසියම් ප්ලස් ගෑවෙන්නේ නැහැ. ඒතර M2+ තියෙනවා. වටේ දායක බන්ධන හතරක් හදන්නත් ඕනේ. හරි? එකතු බිඳුවක් වෙන්නත් ඕනේ. දැනටම එකතු බිඳුවක් වෙලා නේද? ඒ සල්ෆේට් SO4 2- දැනටම එකතු බිඳුවක් වෙලා නේ. හරිම ලේසියි ඒක. නියම පොයින්ට් එකට හිතන්න පුරුදු වෙන්න. දැනටම සල්ෆේට් 2- වලින් Mg2+ මොකද M2 කියලා ගන්න දෙවි දිනවනේ. එතකොට M2 SO4 2- ඉඳලා ගන්න ගන්නට බිඳුව දැන් හරි. එහෙනම් දායක බන්ධන හතරක් හදන්න ඕන කවුරු පාවිච්චි කරලාද? උදාසීන ලිගනයක් පාවිච්චි කරලා. මොකද මෙතනට ආරෝපණයක් ආවොත් දැන් බිඳුව දැනට හැදලා තියෙන මෙතනට ආරෝපණයක් වෙන්න ඕන නැහැ. දැන් කවුද මේ ලිස්ට් එකේ ඉන්න උදාසීන ලිගනයක්? අනේ ඇමෝනියා NH3. දැන් NH3 යන කීයක්ද? තලීය සමචතුරස්‍රාකාර වෙන්න ඕන නිසා අන්න දායක බන්ධන හතරක් තමයි දාන්න ඕනේ. එහෙනම් මොකද කරන්න පුළුවන්? ඇමෝනියා අණු හතරක් දාන්න මොන විදිහට ලියන්න පුළුවන්? ඒතර අහලා තියෙන්නේ ලියුව සූත්‍ර ලියන්නේ. ඒතර ලියන්න අඳින්න ඕනේ නැහැ නේ. හැබැයි බිඳුවම ඇති. IUPAC නම් ඇහුණා කියන්න පුළුවන්. ඔක අහලා නැහැ. හරි උදාහරණ බෑනේ අපි දන්නේ නැහැ කවුද කියලා. M කියන්නේ copper 2+ද nickel 2+ද මතකෙන් දාන්න දින්දා නමක් අහන්න බෑ. හරි විහිළු තමයි ආවේ. y හරියද y නම් ගේමක් නැහැ. හරි y තාම ලේසි. ඊට පස්සේ x දිශෙත් බලමු. x ගැන මොකද කියන්නේ? ඔව් එතකොට x උදාසීන සංයෝගයකි. ඉතින් මේ ඔක්කොම උදාසීන තමයිනේ. උදාසීන වෙන්න බෑ මොකද xy z තුනම m2+ අඩංගු සංගත සංයෝග වේ. පළවෙනි පෙළියේ මුලින්ම කියලා දිනවා xy z තුනම සංයෝග. ඉතින් මේකත් උදාසීන තමයි ඇත්තටමනේ. දැන් හරියට නෙක්ටෝ බින්දුව උදාසීන. හැබැයි මේක විශේෂයි මොකද බේරියම් 2+ දාදීනකට BaCl2 දාදී මේ කොටුවට දකුණු පැත්තේ ඉන්න සල්ෆේට් පුළුවන් BSO4 අවශ්‍ය වෙන්නේ. ඒකින්ද මේක y තමයි ෂූට් කරමු. හරි? ඒත් ඒ වශයෙන් ගන්න පුළුවන් මෙයාම ගන්න එපා. ආයෙ පාරක් වෙන කෙනෙක් ගන්න මොනවද? ධන හරියට නෙක්ටෝ බින්දුවක් වෙච්ච. හරි? ඒක ඇත්තටම x වලනේ x වලට ගත්තොත් උත්තරකින් ගොඩක් ගන්න හැයිනේ. x වලට උත්තර තොගයක් ගන්න පුළුවන්. මොකද x ට වෙන්න ඕනේ ධන හාරින එකතු අයන වල එකතු බිඳුවක් වෙන එක පමණයි එක්ස්ට්‍රා අවශ්‍යතාවය. තාමුත් විස්තරයක් කියන්නේ මෙහෙම අවශ්‍යපයක් දෙනවා. මෙහෙම සිද්ධියක් මොකුත් නැහැ නිකම්ම දෙන්නේ. x උදාසීන සංයෝග මේ තුනම උදාසීන සංයෝග තමයි. එහෙනම් අර y වගේ අවශ්‍ය වෙන්න හොඳ නැහැ. බේරියම් ක්ලෝරයිඩ් දාදී බේරියම් සල්ෆේට් වගේ. ඒ අර වෙන y එකට ගත්ත උත්තරය අර වෙන ඕන උත්තරයක්. ඒක උඩට x වල පිළිගන්න පුළුවන් අවුලක් නැහැ. හරි හැබැයි තලීය සමචතුරස්‍රාකාර ජ්‍යාමිතිය තියෙනවා සංගත සංකීර්ණ කොටසනේ. එතකොට පුළුවන් ඔයාට M2+ දාලා නේ ඉස්සෙල්ලා වගේම ඇමෝනියා හතරක් දාලා මොකද ඉස්සෙල් එකක් උදාසීන කෙනෙක් නේ හැබැයි සල්ෆේට් ගන්න ගමන් කොහොමද අපිට දර y මනේ x වෙන කෙනෙක් ඉන්න බෑ. තලීය සමචතුරස්‍රාකාරයෙන් ඇමෝනියා හතර දෙන්න 2+ ඉතුරුයි. සල්ෆේට් යන ඍණායනයක් වෙන කෙනෙක් කොහා සයනයිඩ් දින්නේ.
සයනයිඩ් එකක් දාන්න CN- දෙකක් දාන්න කොටුට දකුණු පැත්තේ. හරිනේ. CN- කියලා දාන්න ඝන බිඳුව අයිති කරුනේ. හරිනේ. x උදාසීන සංයෝගය කියච්චන ඉතින් මුත් විශේෂ ලක්ෂණයක් කියලා නෑ අපිට. හරිද? ඉතින් මේක පිළිගන්න පුළුවන් x වලට නේ. කිසි අවුලක් නැහැ. තව උත්තරයක් මොනවා x වලට ගන්න පුළුවන්? උදාසීන සංයෝගයක්. අපිට බැරිද පොටෑසියම් උද්ගාවල ගන්න? කොහොමද? පොටෑසියම් සම්බන්ධ කරලා නම් ගන්න පුළුවන් මෙහෙම. M2+ මැද. හරිද? බැරිද මේකට සයනයිඩ් හතරක් දැම්මත් ඒ තලියේ සමචතුරස්‍රාකාරය ගන්න පුළුවන් නේද? නේ? සයනයිඩ් එක හතරක් දැම්මත් තලියේ සමචතුරස්‍රාකාරය එන්න පුළුවන්. එතකොට මෙතන M2+ Cn- ඒවා හතරක් වෙන හතරයි නම් දැනට ඍණ දෙකක් ඉතුරු වෙන්නේ නේද? ධන දෙකයි ඍණ හතරයි ඍණ දෙකක් ඉතුරු නම් මොකද්ද බිඳුවක් වෙනවනේ පොටෑසියම් ප්ලස් ගන්න බලන්න නිදහස් කරගන්න වශයෙන් ධන කට්ටිය කියන පොඩු වමෙන් නිදහස් කරගන්න. එතකොට ඍණ දෙකක් දැන් ඉතුරු ඉන්න බිඳුවක් වෙන k ප්ලස් දෙකක් දාන්න k2. ඒ උදාසීන සංයෝගයක්. ධන හතර ඉතුරු බිඳුවයි නේ? එතකොට එක්ස්ට්‍රා මේකත් පිළිගන්න පුළුවන්. පැහැදිලිද? එතකොට ඕනම් තවත් උත්තර දෙන x වලට ගන්න පුළුවන් නැත්නම් අපිට ඕන නම් පුළුවන් x වලට ගන්න මෙන්න මේ වගේවත් අපිට පොටෑසියම් එහෙම ගාව ගන්න නැතුව මෙන්න මෙහෙම උත්තරයක් ගන්න දෙන්න x වලට. මේකත් අරනේ සයනයිඩ් දෙකයි හරිද? සයනයිඩ් දෙකකුයි ඒ බිඳුවක් වෙන්න ඕනේ නේද? දැන් බිඳුවක් වුණා. ඒ තලියේ සමචතුරස්‍රාකාර වෙන්න ඕනේ මේ දායක බන්ධන හතරක්. ඉතුරු හතර උදාසීන කෙනෙක් ඇමෝනියා දානවා. ලිස්ට් එකෙන් අරන් ඇමෝනියා දානවා. එතන වෙන්නේ. මෙතනම අරුණ නම් පුළුවන් ඔයගොල්ලන් නැහැ. කවුරු මුලින්දව කම නැහැ හොඳ. IUPAC නම් ලියද්දි වචන ලියද්දි තමයි මුලින් අර ODP වලින් විෂය වලින් බලන්නේ. එතන අවුලක් නැහැ. දැන් කවුරු මුලින්දව කමක් නැහැ. අහුවම් බෙල. එතකොට මම අහිගෙත් බලන්න ඕන. හරිද? එතන මොකුත් ආරෝපණයක් නැහැ. උදාසීන නැහැ. මොකුත් කොටුවට වමෙන් මොකුත් ලියන්න ඕනේ නැහැ. දකුණේ ලියන්න ඕනේ නැහැ. මොකද දැන්ට උදාසීන නැහැ. වෙන එකකට ගන්න දෙකයි දාන දෙකයි බිඳුවයි නෙකුනේ. දැන්ට උදාසීන. පැහැදිලිද? ඒක වගේ උත්තර ගොඩක් ගන්න පුළුවන් x වලට. මම උත්තර හොඳ උත්තර කීපයක් තමයි ගත්තේ. සමහරට සල්ෆේට් දාලා උත්තරත් කොටුව ඇතුළට ගන්න පුළුවන් x වල මාකින් එකේම දීලා ඇති. හැබැයි ඒක විතරම ඇඟට උන නැහැ මොකද මම එහෙම කියන්නේ. කොටුව ඇතුළට ඕනනම් සල්ෆේට් අයනක් කොටුව ඇතුළට දාලා යම් ප්‍රමාණයක් මේ වගේ නිර්මාණශීලී විදිහට උත්තරයක් හදන්න පුළුවන්. නමුත් මම ඒකට පොඩි අවුලක් වෙලා කියන මොකද දන්නවද? දැන් සල්ෆේට් ගත්තොත් එහෙම -O දෙන්නෙක් ඉන්නවනේ. ඔය -O දෙන්නටම පුළුවන් දායක බන්ධන හදන්න. එතකොට සමහරක් වෙලාවට දායක බන්ධන එක අයනෙන් දෙකක් හදන්නත් පුළුවන්. හරිද? අර මේ වගේ දැන් නිශ්චිතව අපිට කියන්න බැරි හින්දා සල්ෆේට් දාලා x විභාග එක නම් එච්චර නඩුන නෑ. හරිද? මොකද දන්නවද? කවුද දන්නේ සල්ෆේට්ගේ -O එක්කෙනෙක් විතරක් දායක බන්ධනේ හදයිද? නැත්නම් -O දෙන්නම දායක බන්ධන දෙකක් හදලා ඒවල එක්කෙනෙක්ගෙන් දායක බන්ධන දෙකක් ඇති දෙකයිනේ නේ. පොඩක් ගැටලුකාරී ව්‍යාකූලනේ. කියන්නේ අපි දන්නේ නැහැ. අපි විස්තරයක් දීලා නැහැ. කවුද දන්නේ සල්ෆේට් එක අයනකින් -O එක්කෙනෙක් විතරක් දායක බන්ධන හදයිද? නැත්නම් -O දෙකම දායක බන්ධන හදුවොත් එම එක අයනකට දායක බන්ධන දෙකක් හදන්න පුළුවන්. ඒකට අර සංඛ්‍යා විවිධයිනේ. මම මාකි දෙකේ සමානට දීලා ඇති සල්ෆේට් දාපු උත්තර නමුත් වඩා හොඳයි අර උත්තර තුනෙන් එකක් ගත්තා නම් මොකද? ඒක හරි පැහැදිලි උත්තර. නේ? සල්ෆේට් ටිකක් ගැටලු සහගතයි මොකද? අපිට ගානේ මුත් කියලා නැහැ සල්ෆේට් අයනේ -O එක්කෙනාද දායක බන්ධනය හදන්නේ. -O දෙකක් තිනින්ද දෙන්නම දායක බන්ධන හදයිද? ඒ කියන්නේ මුත් කියන්න බැරි හින්දා ලොකුට ඒ කියන්නේ හිතන්දෝ අර වගේ හොඳ උත්තරයක් ගන්න. හරි. හැබැයි සමහර වෙලේ වගේ වැඩ ලකුණු දීලා ඇති. ඉසෙට් ගැන විස්තරයක් දෙනවා ජලීය ද්‍රාවණයේදී ඉසෙට් අයන තුනක් ලබා දෙනවා. කියන්නේ වතුරේ ජීගනාම ඉසෙට් කියන කෙනා අයන තුනක් දෙනවා. හැබැයි මෙහෙම දෙයක් මතක තියාගන්න. කොටුව ඇතුලේ තියෙන කෙනාගේ ඒක අපි ගන්නෙ තනි අයනයක් ලෙස. කොටුව ඇතුලේ ඇත්තටම කැට අයනයක් මැද ඉන්නවා. හරිද? එයා වටේට විවිධ අයන ඉන්න පුළුවන් දායක බන්ධන හදපු කට්ටිය. නමුත් අපි ගන්නෙ කොටුව ඇතුලේ තියෙන සම්පූර්ණ කෙනා තනි අයනයක් වශයෙන් තමයි ගන්න. මොකද මේවා ගැලිලා නැහැ මේවා තනි බැලලා තියෙන්නේ ලිගන තනි බැලලා තියෙන හින්දා මේ අයන ගලවන්නේ නැහැ කවුරුත්. ජලයේ දිගනම අපි හිතන්නේ මෙයා කුට්ටිය පිටින් මෙහෙමම ඉන්නවා කියලා. එතකොට ඒකින්ද මේ කොටුව ඇතුලේ ගෙනා ගන්න තනි අයනයක් විදියට. හොඳයි. තවදුරටත් ඒක ඇතුලේ තියෙන මැද ඉන්න M2+ කඩලා කෑලි වලට ඊට පස්සේ ක්ලෝරයිඩ් මේ සයනයිඩ් වෙන් කරලා එහෙම කරන්න යන්න එපා. මොකද ඔයා ගන්න ඕනේ ජලීය ද්‍රාවණයේදී ඉසෙට් අයන තුනක් ලබා දෙයි. ජලීය ද්‍රාවණයේදී ඉසෙට් අයන තුනක් ලබා දෙයි කියන එකෙන් කියවෙන්නේ මොකක්ද දන්නවද? වතුරේ දිය කරාට පස්සේ අයන තුනකට වෙන් වෙනවා. අර කොටුව ඇතුලේ තියෙන සම්පූර්ණ කුට්ටියම තනි අයනයක් කියලා තමයි ගන්නෙ. හොඳේ.
ඒක ඇතුලේ ඇත්ත තමයි තව අයන තියෙනවා. M2+ මැද ඉන්නවා. වටේ සයනයිඩ් ඉන්න පුළුවන්. සල්ෆේට් ඉන්න පුළුවන්. ඒක ඇත්ත තමයි. නමුත් ඒවා තවදුරටත් ගලවන්න යන්න එපා. මොකද කැටායනේ මැද එයා වටේ ඉන්න ලිගන තදින් හයි වෙලා තියෙන හින්දා ඒ සම්පූර්ණ කොටුව ඇතුලේ කුට්ටියම තනි ආයනයක් වශයෙන් තමයි ගන්න. පැහැදිලිද? ඒක තමයි ඔය වගේ දැනගන්න පොඩ්ඩක් දැනගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කියලා තියෙනවා මේ වචනේ. ජලීය ද්‍රාවණයේදී ඉසෙට් අයන තුනක් ලබා දෙයි. එහෙනම් ජලයේ දියකනම් ඉසෙට් කියන කෙනා අයන තුනක් කොටුව ඇතුලේ කෙනා තනි අයනයක් කියලා ගන්න. ඊට වමෙන් නම් පොටෑසියම් ප්ලස් දාන්න පුළුවන් නිදහස් කැටායනයක් වශයෙන්. දකුණෙන් නම් නිදහස් අයනයක් දාන්න පුළුවන්. හරි. ඔහොමනේ කියලා තියෙන. එතකොට ඔයාලට කියලා තියෙනවා ජලයේ දියකනම් ඉසෙට් අයන තුනක් ලබා දෙයි කියලා. නේ? එතකොට ඔයාලට ඕනම් මෙහෙම ගන්න පුළුවන්. මේක තනි අයනයක් නේද? මේක තනි අයනයක්. හොඳේ. මේක ඇතුලේ තියෙන M2+ තව මොනවා හරි යන රිනාන වටේ ඒවත් කැලේ වලට කඩන්න කොටස් වලට වෙන් කරන්න යන්න එපා. හරිද? මේ කොටුව ඇතුලේ ලියපු කෙනා තනි ආයනයක් වශයෙන් ගන්න. මේක තනි ආයනයක් මේක. හරි? ඒ ජලීය මාධ්‍යයේදී ආයන තුනක් දෙනවා. කොටුව ඇතුලේ කෙනා තනි ආයනයක් නම් තුනක් වෙන තව දෙකක් ආයන දාන්න පුළුවන්. එක්කෝ K+2ක් දාන්න පුළුවන් මෙහෙම වම් පැත්තේ. විස්තරින් බලන්න K+2 නෙවෙයි දෙකක් දාන්න. දැන් ආයන තුන හරිද? දැන් අයන තුන හරිද K+ අයන දෙකක් K+2 අයන දෙකක්. එතකොට මේක තනි කුට්ටිය පිටින් තනි අයනයක් වශයෙන් ගන්න කොටුව ඇතුලේ ඉන්න එක එක අයනයක් වශයෙන් තමයි සලකන්නේ. උදා කටි වඩලා ගන්න. හරි. එතකොට මේ ඉන්න එකෙන් කොහොමද බිඳුව ගන්න? එතකොට M2+ තමයි මැද ඉන්නේ. තලීය සමාන්තරශාකාර වෙන නම් ඒ දායක වලන 4යි. හැබැයි දැන් ධන දෙකක් ඇවිල්ලා තියෙනවා. නේ? මෙතනත් තව ධන දෙකක් දැන් M2+ කින් ධන 4ක් ගන්න. ඍණ 4ක් ගෙනන් එන්න ඕන නේද? ඍණ 4ක් ගන්න හොඳ උත්තරේ කවුද? ඍණ 4ක් ගන්න හොඳම උත්තරේ සයනයිඩ් Cn- ඒවා 4. නේ? සල්ෆේට් දාලා ඍණ 4ක් ගන්න බැරි කමක් නැහැ. නමුත් මම අර ආයකාරයක් කියන එක ඉච්චර හොඳ උත්තරයක් නෙමෙයි. මොකද හේතුව කවුද දන්නේ සල්ෆේට්ගෙන් එක සල්ෆේට් අයනයක් දායක බන්ධන කීයක් හදනවද නේ? ගන්න පුළුවන් හැබැයි. මෙහෙම උපකල්පනය කළා කොහමද? එක සල්ෆේට් අයනයකින් -O2 දෙකක් තියෙන හින්දා දායක බන්ධන දෙකක් සාදයි කියලා. සල්ෆේට් අයන එක -O2 දෙකක් තියෙන නිසා අපිට හිතන්න පුළුවන් මේක තමයි වඩාම හොඳ උත්තරේ. කියන කාටවත් කිසි විරුද්ධතාවයක් නැහැ නේ. ධන 4යි ඍණ 4යි නේ. ධන 4යි ඍණ 4යි බිඳුවයි. පොටෑසියම් ප්ලස් අයන දෙකක් තියෙනවා මේකේ. මේ කොටුව ඇතුලේ එක තනි අයනයක් වශයෙන් තමයි ජලයේදී උඩ අයන තුනක් දෙයි. මේ කොටුව ඇතුලේ කියන තනි අයනයක් ඒක තවදුරටත් කඩන්න යන පස්ස සයනයිඩ් අයන 4යි M2+ අයන 5යි එහෙම කියලා ගන්න නැහැ. මේ කොටුව ඇතුලේ තියෙන නම් සම්පූර්ණ තනි අයනයක් වශයෙන් අපි සලකනවා. සංගත සංකීර්ණ අයනය සහ K+ අයන දෙක. ඒකට අයන කොහොම තුනයි. හරිනේ. ජලී මාධ්‍යයේදී මේ ඉසෙට් අයන තුනක් ලබා දෙයි. හරිද උඩනේ? පැහැදිලිද? මොන වඩාම උත්තරේ. හැබැයි කෙනෙක්ට තර්ක කරන්න පුළුවන් මේකට අමතර උත්තරයක් වශයෙන් සයනයිඩ් වල සල්ෆේට් අරගන්න. එතකොට දැනට ධන 4 නම් දැනට ධන 4ක් නම් ඍණ 4ක් වෙන්නේ කොහමද? SO4 2 කීයකින්ද ඍණ 4ක් වෙන්නේ 2. දැනුත් බිඳුව හරිය නේද? මොකද සියල්ලම සංයෝග එකතු බිඳුවක් වෙන්න ඕනේ. එතකොට හැබැයි වන්දු බලන්නේ. දැන් දායක බන්ධන 4ක් ඉපැයි තලීය සම්ප්‍රදායශාකාර වෙන්න අපිට හිතන්න මොකද්ද? එක සල්ෆේට් අයනයකින් දායක බන්ධන දෙකක් සාදන බව. ඉතින් පුළුවන් ඒක මොකද සල්ෆේට් අයනක -O දැන් දෙකක තියෙන නිසා ඒ දෙන්නගෙන් දායක බන්ධන දෙකක් හැදුවට පස්සේ අපිට හිතන්න පුළුවන් එක සල්ෆේට් අයනකින් දායක බන්ධන දෙකක් සාදයි නම් සල්ෆේට් දෙන්නකින් දායක බන්ධන දෙකක් හතරක් හදමු කියලා මෙහෙම ගන්න පුළුවන්. අවුලක් නැහැ මේකක්. අවුලක් නැහැ උතන උතර සයනයිඩ් දාන උතරේ වඩා හොඳයි කියලා මම කියන්නේ. තව විදියක් try කරමු. තවත් විදියක්. එතන හොඳ උත්තරේ තමයි සයනයිඩ් දාන උත්තරේ. හොඳේ. තව විදියක් තියෙනවා try කරමු කොහොමද? අපිට වැරදුව අයන තුන ගන්න මෙන්න මෙහෙම. කොටුව ඇතුළත කුට්ටිය මේ කායනය. හරි? කොටුවට එළියෙන් දානෝ තව අයන දෙන්නේ. හරි? සයනයිඩ් දෙන්නේ. එහෙමත් අයන තුනක් ගන්න බැරිද බලන්න. කොටුවට දකුණු පැත්තේ ඍණ අයන Cn- අයන දෙකක් දැම්මා. මේ කොටුව ඇතුලේ කුට්ටියම තනි අයනයක් වශයෙන් සැලකුවා. අයන තුනක් නේද? මෙන්න සංගත සංකීර්ණ අයනය එක අයනයක් සයනයිඩ් නිදහස් ඍණ අයන දෙකක්. ඔක්කොම අයන තුනයි. එහෙනම් කොහොමද M2+ එක දැන් අපි බිඳුව ගන්න M2+ දැන් Cn- දෙකක් ආවම ඍණ දෙක යන බිඳුව හරි නේ? එතකොට ඇතුළට මොනවද දාන්න වෙන්නේ? ඇතුළට දාන්න වෙනවාට මොනවද? ඇමෝනියා නේ උදාසීන කෙනෙක් නේද? මෙතන ඍණ දෙකක් නම් හරිද? ධන දෙකක් තාම පස්සේ බිඳුවයි. එහෙනම් මේ කොටුව ඇතුළට දාන්නේ මොනවද? උදාසීන කෙනෙක් කවුද උදාසීන දෙකනේ?
ඇමෝනියා. එහෙනම් තලියේ සමාන්තර ශාකාර වෙන්න ඇමෝනියා 4ක් දානවා. මේක දුහරි. නමුත් මොකක්ද අවුල? මේකේ අවුල මොකක්ද? අපි මේක ගත්තා නේද x විදියට? ඔයා x විදියට මේක ගත්තා නේද? x විදියට මේක ගත්ත හින්දා ආය පාරක් z විදියට මේක ගන්න එක හරියන්නේ නැහැ නේද? පිළිගන්නවද? ඔයා x වශයෙන් ගත්තනේ උත්තරේට මේක. එහෙම ගත්තා නම් ආය පාරක් z විදියට මේකම ලියන්න එපා. ඒකින් අතන z හොඳම උත්තරේ මොකද්ද? මේක මේ හරියන්නේ නැහැ නේ. මේ ආවේ x. අපිට දන්නේ නැහැ මේ ආවේ දෙන්නේ x එතකොට. හරි තමයි. කතන්දරේ ගැලපෙනවා. කතාවට ගැලපෙනවා මොකද ආයන තුනක් ලබා දෙයි. කිසිම අවුලක් කියන්නේ නැහැ මම ඒකේ. මෙයාට පුළුවන් සයනයිඩ් ආයන දෙන්නයි. යට සංගත සංකීර්ණ ආයන තුනක් ලබා දෙන්න. නමුත් අපි x වල උත්තරේට ඒක ලිව්වා නම් ඕන x වල වෙන උත්තරයක් ලිව්වා නම් මේක ෂේප් එකේ හිතන්න දීපනේ. x වලට අර උත්තරේ නම් ලිව්වේ. උදාසන සංගයක් කියලා උත්තරේ x වලට අරගෙන ලිව්වේ. ඉසෙටත් ඒකම ලියන්න ඕනේ නැහැ. ඉසෙට මොකද හොඳ උත්තරේ? ඉසෙට හොඳ උත්තරේ පොටෑසියම් ආයන දෙන්නයි. සයනයිඩ් ආයන 4යි දාපු උත්තරේ නේ. පැහැදිලිද? ඕක තමයි ඉසෙට හොඳ උත්තරය ඇත්ත. කරකට අවුලක් කියන්න බෑනේ. පොටෑසියම් ආයන 2යි මේ සංගත සංකීර්ණ ආයනයයි කොහොම ආයන 3ක් ලබා දුන්නේ ජලයේ දීකල වෙන්නේ. හරිද? එකතු ගන්නට හරිනේ මේ. K + 2ක් දාන 2යි එතන M2 + දාන 4යි ඒක කොහොමද උඩ? දාන 4යි දාන 4යි බිඳුව නේ? M වටේ සයනයිඩ් එක 4ක් ඉඳලා දායකවන්දන 4ක් ඉඳලා තලිය චතුරස්‍රාකාර ජ්‍යාමිති එකක් අවුලක් නැහැ. ඒකට මොන විදියට ඉසෙට ගන්න බලමු හොඳ උත්තරේ තමයි කෝක. හරිද? හැබැයි ඉතින් සල්ෆේට් එකෙන් ගත්තා නම් මෙතන SO4- දෙන්නෙක් දැම්මත් ඍණ 4 ඇවිල්ලා ධන 4යි බිඳුව වෙලා ගන්න පුළුවන් දෙයක් එකක් පිළිගන්න පුළුවන්. විකල්ප උත්තර වශයෙන් සයනයිඩ් 4 නැතුව SO4 2- දෙකක් මෙතන දැම්මත් ඉසෙට ලකුණු දෙන්න පුළුවන්. මොකද එතනදී බොරබලේ කරන්නේ සල්ෆේට් ආයනයක් විසින් -4 දෙන්නම සම්බන්ධ කරගෙන එක සල්ෆේට් ආයනයක් දායක බන්ධන දෙකක් සාදා යන සල්ෆේට් දෙකක් දැම්මට පස්සේ දායක බන්ධන 4ක් හදනවා. සල්ෆේට් දෙකෙන් ඍණ 4යි මෙතන ධන 4යි කොහොම බිඳුව වෙලා ගන්න උත්තරේ එනවා. ඔන්න ඔය විදිහට එක්සර්සයිස් ගන්න ගන්න ලොකු අවුලක් නැහැ. හරි? මම ඔයාලට මේ කරන්නේ ඉනෝවේ සුපිරියර පුළුවන් කරන මොකද හේතුව ඉනෝවේ සම්පූර්ණ තියරිය නෝට් එකක් දෙන ගමන් හරි ඔක්කොම ඔයාලට අර ඊමේල් එකකින් එන්න ගත්ත පැකේජ් එකේ නැත්නම් ඊනිස් එකේ තියෙන වීඩියෝ එකේ ඔක්කොගෙම මේ කතන්දරේ තියරි 100%ක් ඉනෝවේ වල තියෙනවා. ඒක ලංකාවේ කොහේ හිටියත් වැඩි ඉනෝවේ තියරි 100%ක් එතනින් ගෙන ගන්න පුළුවන්. ප්‍රශ්න දෙන්න සෑහෙන හැබැයි කරලා තියෙනවා. හරිද? ඊට පස්සේ ඔයාලා මෙතන මම දැන් ඔයාලට නොබෙලි මේක දෙනවා YouTube එකකින් තව ප්‍රශ්න කරලා MCQ තව ඉස්සරහට කරනවා ගොඩක් ඉනෝවෙනික් වල. ඒක ඉතින් තවත් හොඳට පුළුවන් වෙනවා. ඔයා ඉනෝවෙනික් මගේ මම පොත ගත්තා නම් ඉනෝවෙනික් වලට. ඒතර ඒකේ ලස්සන ෂෝට් නෝට් එකක් පාඩම අනිලා නිතර බලා ගන්න ආසයි දෙන විදිහට නෝට් එකක් එහි දින. ඒක ඔක්කොම කරලා පස්සේ වගේ ඉනෝවෙනික් හොඳටම කරගන්න පුළුවන්. මොකද සෙකන්ඩ් පේපර් එකේ ලකුණු 10න් 250 කෙලින්ම ඉනෝවෙනික්. ස්ට්‍රක්චර්ඩ් එක ලකුණු 100 ප්‍රශ්නයක්, අංක 2 ප්‍රශ්නේ, අංගාර ප්‍රශ්නයක්. එසේ එකේ ලකුණු 75 කියන්නේ දෙකක් ඉනෝවෙනික් වලින් ගන්න පුළුවන්. 75 දෙක 150 250. කෙලින්ම 10න් 250 කියන කෙලින්ම සෙකන්ඩ් එකෙන් 4ෙන් බම්බක් ඉනෝවෙනික් ඉඳලා සෙකන්ඩ් එක ගොඩ දාගන්න හොඳම දා තමයි ඉනෝවෙනික් කියලා කියන්නේ. හරි? එහෙනම් ඊගාට තව මේ ලිඛන ප්‍රශ්න වගේම තව chart දීපු ප්‍රශ්න ටිකක් අමාරුව දිනවා. මේ පරතරයක් ආව හොඳට හිතලා කරන්න ඕන ප්‍රශ්න. තර්ක 2012 එකක් තියෙනවා. ඒගොල්ලෝ තර්ක කරලා ගන්න ඕන ප්‍රශ්න. ඒ chart සමාන ප්‍රශ්න කිව්වොත් ටිකක් ඉනෝවෙනික් කියලා දෙන්නම්. ඊළඟ වීඩියෝස් වලදී හම්බ වෙනවා.